තෙරුවන් සරණයි. ස්වාමින් වහන්සේ, මෙහෙණින් වහන්සේ, ආදරණීය දරු දැරියනි. මූලික පිරිවෙනේ තුන්වන ශ්‍රේණියට අදාළ විද්‍යාව පාඩම් මාලාවේ තුන්වන විද්‍යාව පාඩම. පරිසරයේ ගතික ස්වභාවය කියන මාතෘකාව මේ වන විට අපි සාකච්ඡා කරමින් ඉන්නවා. දැන් මේ මාතෘකාවේ පරිච්ඡේද කිහිපයක් අපි සාකච්ඡා කරලා තියෙනවා. මේ පරිච්ඡේදවලදී අපි පරිසරයේ ගතික ස්වභාවය කියන්නේ මොකක්ද? ගතික සමතුලිතතාවය කියන්නේ මොකක්ද? ස්ථිතික සමතුලිතතාවය කියන්නේ මොකක්ද? සාමාන්‍යයෙන් ජෛව ගෝලයේ තුල පවතින ගතික සමතුලිතතාවයක්ය. ඒ ගතික සමතුලිත පද්ධතියේ වැදගත්කම මේ දේවල් කතා කරලා අපි ජීවන චක්‍රවලට ආවා. ජීවන චක්‍ර අපි ප්‍රධාන කොටස් දෙකකට වර්ග කෙරුවා. සම්පූර්ණ රූපාන්තරණය පෙන්වන ජීවන චක්‍ර, අසම්පූර්ණ රූපාන්තරණය පෙන්වන ජීවන චක්‍ර කියලා. ඒවත් අපි කතා කරුවා වෙන වෙනම. කවුද සම්පූර්ණ රූපාන්තරණය පෙන්වන ජීවන චක්‍ර වලට උදාහරණ ගැටියට මොන සතුන්ද වැදගත් වෙන්නේ? අසම්පූර්ණ රූපාන්තරණය පෙන්වන්නේ කුමන සතුන්ගේ ජීවන චක්‍රවලද කියන එක. ඊළඟ අපි අවසාන පරිච්ඡේදයේදී සාකච්ඡා කරුවා මේ ජීවන චක්‍ර අධ්‍යයනයේ මිනිසාට ඇති ප්‍රයෝජන. වෙනත් විදිහකින් කියනවා ජීවන චක්‍ර අධ්‍යයනයේ ඇති වැදගත්කම. ඒකට ගොඩක් වැදගත්කම් තියෙනවා. ඒ අර්ථයේ ප්‍රධාන පැති දෙකක් කරා අපි මේ කතා කරා. එකක් තමයි මිනිසාට වැළඳෙන ඇතැම් රෝගවල වාහකයන් මර්ධනය සඳහා ජීවන චක්‍ර අධ්‍යයනයේ ප්‍රයෝජනට ගන්න කොහොමද කියන්නේ. අනික එක තමයි මිනිසාට වගාවේදී කුෂ්කර්මාන්තයේදී භෝගවල අස්වැන්න අඩු කිරීමට දායක වන පලිබෝධකයන් මර්ධනයට ඔවුන්ගේ ජීවන චක්‍ර අධ්‍යයනය වැදගත් වෙන්නේ කොහොමද කියන එක පිළිබඳව අපි කතා කරමු. එතනදී පලිබෝධ මර්ධනය විශේෂයෙන් ඊටමතරව වාහක මර්ධනයේදී, රෝග වාහක මර්ධනයේදී අපි කිව්වා අපිට ක්‍රම තුනක් අනුගමනය කරන්න පුළුවන්. විශේෂයෙන්ම පලිබෝධ මර්ධනයේදී මේ ක්‍රම තුන අනුගමනය කරන්න පුළුවන්. එකක් තමයි ජෛව පාලනය. පලිබෝධකයා හෝ රෝගවාහකයාගේ ස්වභාවික සතුරකු ලෙස වෙනත් ජීවියෙක යොදාගෙන එම වාහකයා රෝගවාහකයාව පලිබෝධකයා විනාශ කිරීම. ජෛව පාලනය. ඒක ඊටාම හොඳ පරිසර හිතකාමී වියදම් අඩු මර්ධන ක්‍රමයක්. හැබැයි මේකට දීර්ඝ කාලයක් ගත වීම මේක තියෙන ගැටලුවක්. ඊළඟට අපි කතා කරුවා භෞතික හෝ යාන්ත්‍රික ක්‍රම භාවිතා කරලා පලිබෝධකයන් හෝ රෝගවාහකයන් පාලනය කරගන්නේ කොහොමද? සරල භෞතික හෝ යාන්ත්‍රික ක්‍රම. එකත් අපි කිව්වා පරිසර දූෂණයක් නැහැ. පරිසරයට ඉතාමත් හිතකාමී ක්‍රමයක්. එතනදිත් වියදම අපිට ඉතාමත් බඩුයි. නමුත් ඒකේ ප්‍රතිඵලෙන් ටිකක් වැඩි කාලයක් ගත වෙනවා. තුන්වෙනි ක්‍රමයේ උනේ රසායනික පාලනය. අනේ ඒක තමයි අද මේ පරිච්ඡේදයේදී අපිට මුලින්ම සාකච්ඡා කරන්න තියෙන්නේ. රසායනික පාලනය. මොකද්ද මේ රසායනික පාලනය කියන්නේ? එතනදී පලිබෝධකයා හෝ රෝගවාහකයා මර්ධනය කරන්නට අපි රසායනික ද්‍රව්‍ය භාවිතා කරනවා. කෙලින්ම ඒ පලිබෝධකයාට එහෙම නැත්නම් ඒ රෝගකාරක ජීවියට හානි කරන රසායනික ද්‍රව්‍යයක් භාවිතා කරලා ඒ රසායනික ද්‍රව්‍ය කෘත්‍රිමව සංශ්ලේෂණය කරන්න ඕනේ. ඒ රසායනික ද්‍රව්‍ය භාවිතා කරලා කෙලින්ම ඒ පලිබෝධකයට හෝ රෝගවාහකයට ඒක එල්ල කරලා ඔහුව විනාශ කරලා දාන්න. මම කිව්වා මෙතනදී ඒ රසායනික ද්‍රව්‍ය උග්‍ර විෂ ද්‍රව්‍ය. එසා ඒකෙන් ওই පලිබෝධකයෝ රෝගවාහකයා විනාශ වෙනවට අමතරව පරිසරයේ අපිට හානියක් නැති ඇතැම් විට අපිට වාසිසාගත වෙනත් ජීවීන්ටත් බලපෑම් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම කෘෂි කර්මාන්තයේදී නම් මේක භෝග ශාක වලට ගිහිල්ලා භෝග ශාකාරා නැවත අපේ ශරීරයටත් ඒ උග්‍ර විෂ ද්‍රව්‍ය ඇවිල්ලා අපිට විවිධ බෝ නොවන භයානක රෝගාබාධ ඇතිවීමේ හැකියාවකුත් තියෙනවා. ඒක නිසා රසායනික පාලනය ඇත්තටම ඉතා පරිස්සමෙන් ඉතා බුද්ධිමත්ව ඉවසීමෙන් කරන්න ඕනේ කාර්යයක්. අපි බලමු රසායනික පාලනය ගැන. රසායනික පාලනය. මෙහිදී රසායනික ද්‍රව්‍ය යොදා ජීවීන්ගේ ජීවන චක්‍රයේ අවස්ථා මර්ධනය කිරීම සිදු කරයි. රසායනික ද්‍රව්‍ය යොදාගෙන ජීවීන්ගේ ජීවන චක්‍රයේ අවස්ථා මර්ධනය කිරීම සිදු කරයි. මදුරුවන්,
ගෙමැස්සන් වැනි සතුන්ට රසායනික ද්‍රව්‍ය ඉසි. රසායනික ද්‍රව්‍ය යොදා ජීවීන් ගේන්නේ. මම ඒ වාක්‍ය හයිලයිට් කරන්න. රසායනික ද්‍රව්‍ය යොදා ජීවීන්ගේ ජීවන චක්‍රයේ අවස්ථා මර්ධනය කිරීම සිදු කරයි. මදුරුවන් ගෙමැස්සන් වැනි සතුන්ට රසායනික ද්‍රව්‍ය ඉසි. ඒකට ඒගොල්ලන්ගේ සොහුඹුල් අවස්ථාවත් මැරෙනවා. ඇතැම් විට රසායනික ද්‍රව්‍ය නිසා කීට අවදි විනාශ වෙන්නත් පුළුවන්. කෙසේ වෙතත් අවසානයේ මදුරුවා සම්පූර්ණයෙන්ම පාලනය වෙනවා. කීටයන් මෙතන ස්ථාන වලට රසායනික ද්‍රව්‍ය යෙදී. සමහර අයගේ කීටයන්ට යොදනවා. කීටය විනාශ වුණාම ජීවන චක්‍රය පාලනය වෙනවා. ජලයේ මතු පිට පාවෙන තෙල් වර්ග යෙදීම මගින් ජල පෘෂ්ඨයේ වෙසෙන වර්ධන අවධි මර්ධනය කිරීම. ජලයේ මතු පිට පාවෙන තෙල් වර්ග යෙදීම මගින් ජල පෘෂ්ඨයේ වෙසෙන වර්ධන අවධි. උදාහරණ මදුරු වගේ. අපි වතුරට විශේෂ තෙල් වර්ග දානවා. ඒතර තෙල් වර්ග අපි දන්නවා තෙල් වල ඝනත්වය ජලයේ ඝනත්වයට වඩා අඩුයි. ඒ නිසා ජලයේ මත තෙල් පාවෙනවා. එතකොට තෙල් පාවෙනකොට ජලයේ උඩ දැන් මදුරුවන්ට බිත්තර දාන්න බෑ. මොකද මදුරුවා බිත්තර දාන්නේ ජලේ. දැන් මේ ජලයේ උඩ තෙල් තියෙන. තෙල් උඩ බිත්තර දාපු ගමන් බිත්තර විනාශ වෙනවා. ඊළඟට ඒ තෙල් මත ඉන්න බෑ මදුරු කීටයන්ට. කීටය විනාශ වෙනවා. අපි දන්නවා මදුරුවගේ පිලවාවදිය ජල පෘෂ්ඨයට ඇලිලා ඉන්නේ. මදුරුවගේ කීටාවදිය ජල පෘෂ්ඨයට ඇලිලා ඉන්නේ. සමහර කීට නෙමෙයි පිලවාවදිය. මදුරුවගේ පිලවාවදිය ජල පෘෂ්ඨයට කීටය උනා. යටත් ඉන්නවනේ. හරිද? ඒතර උඩින් තෙල් දැම්මට කීටයන්ට උන යට ඉන්න පුළුවන්. හැබැයි ඒකට ඒගොල්ලන්ට ඔක්සිජන් ප්‍රශ්නයක් එනවා. මොකද තෙල් හරහා ඔක්සිජන් එන්නේ නැහැ. ඒත් විනාශ වෙනවා. පිලවාවදිය ගත්තොත් මදුරුවගේ පිලවාවදිය ජල පෘෂ්ඨයට ඇලිලා ඉන්නේ. ඒතර ඒක උඩින් තෙල් තියෙනකොට ජල පෘෂ්ඨයේ මත අර පිලව විනාශ වෙනවා. අන්නේ මගින් පාලනය කරන්න පුළුවන්. නිසා ජලයේ මත පිට පාවෙන තෙල් වර්ගයේදී මගින් ජල පෘෂ්ඨයේ විසෙන වර්ධන අවධි මදි. නමුත් මේ තෙල් නිසා අදාළ ජල ප්‍රභවයත් සම්පූර්ණයෙන් විනාශ වෙලා යනවා. ඒකයි තියෙන ප්‍රශ්නේ. තෙල් මිශ්‍ර ජලය අපිට වෙන දෙයකට යොදා ගන්න බැරි තත්ත්වයක් තමයි තියෙන්නේ. ඒකයි මෙතන රසායනික පාලනයේදී අපේ ඉලක්කය හරි ගියාට අපි ඉලක්ක නොකරන අනිකුත් හානිත් අපිට අතුරුඵල හැටියට එන්න පුළුවන්. භෝග වලට පලිබෝධනාශක ඉසි. විවිධ පලිබෝධනාශක උග්‍ර විෂ රසායනික ද්‍රව්‍ය පලිබෝධනාශක ලෙස හදලා භෝග වලට දානවා. එතකොට මේ පලිබෝධකේ විනාශ වෙලා යනවා. රසායනික පාලනයේ ඇති වාසි එකම වාසිය ඇති ශනික ප්‍රතිඵල ලැබී. ටග්ගාල පලිබෝධකේ විනාශ වෙලා යනවා ඉතින්. ටග්ගාල විනාශ වෙලා යනවා. ඇත්තටම රසායනික පාලනය අපි පාවිච්චි කරන්න ඕනි මොන වෙලාවෙදිද? මෙන්න මේක හරි වැදගත්. රසායනික පාලනය අපි භාවිතා කරන්න ඕනි මොන වෙලාවෙදිද? රසායනික පාලනයක් ඇත්තටම අපි කරන්න ඕනේ ජෛව පාලනයෙන් හෝ වෙනත් භෞතික හෝ යාන්ත්‍රික කියන අර කලින් ක්‍රම දෙක පාවිච්චි කරලා බලලා ඒ ක්‍රම දෙකෙන් පලිබෝධකයා හෝ රෝගවාහකයා පාලනය කරගන්න බැරි උග්‍ර අවධියකට එනවා නම් ඉස්සෙල්ලා අපි යන්න ඕනේ ජෛව පාලනයකට. එහෙම නැත්නම් භෞතික හෝ යාන්ත්‍රික ක්‍රම මගින් වගා බිමේ නම් පලිබෝධකයා රෝගයකට නම් රෝගවාහකයා පාලනය කරන්න උත්සාහ කරනවා. දැන් ඩෙන්ගු නම් ඩෙන්ගු හැදෙන මදුරුවා දීවන බෝවන ස්ථාන ඉවත් කරලා පිරිසිදු කරලා ගෙවත්ත පිරිසිදු කරලා තියාගෙන මදුරු විකාශක ද්‍රව්‍ය ඇඟේ ගල්වගෙන රාත්‍රී නිදාගෙන ඉඳි නෙට් එකක් පාවිච්චි කරලා පුළුවන් තරම් එතනින් අපි උත්සාහ කරනවා. හරි මදුරු බෝවන ඔය කාන් වගේ වගේ ගප්පි වගේ මදුරු මිත්‍ර ආහාරයට ගන්න කීටයෝ ඉන්න මේ කීටයන් ආහාරයට ගන්න මසුන් වගා කරලා හරිද? අපි ඒ පැති දෙක ඉස්සලා try කරනවා. ඒ කියන්නේ ජෛව පාලනය හා යාන්ත්‍රික භෞතික ක්‍රම. වගා බිමේ නම් වගා බිම පිරිසිදුව තියාගෙන ඒ අදාළ අර හුළු හොපත්තු කරලා ඒ ආලෝකයට ජලයට වැටෙන්න සලස්සලා එතනින් විනාශ කරලා මේ ක්‍රම පාවිච්චි කරලා බලනවා. එතනින් මර්ධනය වෙනවා නම් අපි රසායනික පාලනයට යන්න ඕනේ නැහැ මම කියන්නේ. හැබැයි අපිට එතනටත් ගිහිල්ලා බෑ. මේ දෙකම භෞතික හා යාන්ත්‍රික ක්‍රම පාවිච්චි කරලා ඊට අමතරව ජෛව පාලනයත් බෑ. එන්න වැඩි උග්‍ර වෙනවා. එන්න වගා බිමේ පලිබෝධකයාගේ වර්ධනය වැඩි, වගාවට හානිය වැඩි. එන්න රෝගවාහකයා වැඩි වෙනවා, රෝගීන් ප්‍රමාණය වැඩි වෙලා වසංගත තත්ත්වයක් දක්වනවා. අන්න එතනදී අපිට පුළුවන් අපේ අවසාන රූප ඇටියට රසායනික ද්‍රව්‍ය හරි රසායනික ද්‍රව්‍ය ගෙනලා දාන්න වගා බිමට අර පලිබෝධනාශකේ දාලා එකපාර සෑහෙන ගහනේ අඩු කරන්න පුළුවන්. මෙතන නම් අර රසායනික ද්‍රව්‍ය ඉස්සලා ඒ වාහකයා විනාශ කරලා දාන්න පුළුවන්. ඉතින් රෝගෙ පැත්තෙන් ගත්තොත් වාහකයා වැඩි වෙලා වසංගත තත්ත්වයක් දක්වා යනකොට තමයි අපි මේ රසායනික පාලනයට යන්නේ. කෘෂිකර්මාන්තයේ පැත්තෙන් බැලුවොත් පලිබෝධකයාගේ හානිය අනික් ක්‍රම දෙකෙන් පාලනය කරන්න බැරුව උග්‍ර වෙන වෙලාවකදී තමයි යන්න ඕනේ.
තකල් අපි අර දෙකෙන් උත්සාහ කරන්න ඕනේ. බැරිම වුණොත් අවසාන විසඳුම හැටියට තමයි අපි රසායනික පාලනයට යන්න ඕනේ. ප්‍රතිඵල ශනිකව ලැබෙනවා. විනාශ වෙලා යනට අග්ගා. රසායනික පාලන ක්‍රමය ඇති අවාසි. බලන්න අවාසි ගොඩයි. පරිසරයට අහිතකර රසායනික ද්‍රව්‍ය එකතු වීම හා එම අහිතකර ද්‍රව්‍ය ආහාර දාම ඔස්සේ එක්රැස් වී අවසානයේ මිනිසාගේ ශරීරයට ඇතුළු වීම. හරි. පරිසරයට අහිතකර රසායනික ද්‍රව්‍ය. පරිසරයට අහිතකර රසායනික ද්‍රව්‍ය එකතු වීම හා එම අහිතකර ද්‍රව්‍ය ආහාර දාම ඔස්සේ එක්රැස් වී අවසානයේ මිනිසාගේ ශරීරයට ඇතුළු වීම. ඔව්. දැන් අපි ගත්තොත් එහෙම සරල උදාහරණයක්. දැන් ඔය අහිතකර රසායනික ද්‍රව්‍ය බොහෝ වෙලාවට ආහාර දාම ඔස්සේ එක්රැස් වෙනවා. දැන් මෙහෙම හිතන්න. අපි තුන් තනකොළ ශාකය කියමු. තනකොළ ගහක් කියමු. කොට මම වෙන මොකක් හරි ගහක් ගන්නත් පුළුවන්. දැන් මේ තනකොළ ශාකයේ අපි හිතමු යම් අහිතකර රසායනික ද්‍රව්‍ය ඉතා සුළු ප්‍රමාණයක් පසේ තිබිලා වගා බිමකට දාලා මගින් පසට ඇවිල්ලා පස හරහා තනකොළ ගහේ මුල් වලින් උරා ගන්නවා. හරිද? හිතන්නකෝ ඉතාමත්ම චුටි ප්‍රමාණයක් කියලා. ඔය තියෙන රසායනික ද්‍රව්‍ය ප්‍රමාණය ජීවීන්ගේ ශරීර තුළ තිබෙන ඒ අහිතකර රසායනික ද්‍රව්‍ය ප්‍රමාණය මනින්නේ ppb කියන එකකේ. ppb කියන්නේ parts per billion. parts per billion ppb parts per billion වලින් තමයි මයින්. අපි දැන් මෙයාගේ තියෙන ඉතාමත්ම කුඩායි 0.01 ppb. ඒ කියන්නේ කොටස් බිලියන එක ppb. කොටස් බිලියනයක් ගත්තොත් කොටස් බිලියනේ අහිතකර රසායනික ද්‍රව්‍ය කොටස් තියෙන 0.01ක් තරම් හරිම කුඩා ප්‍රමාණයක්. ඒතර හරි තනකොළ ගහට ඒක ප්‍රශ්නයක් නෑ. හිතන්න දැන් ආහාර දාමයෙන් මම ලියන්න හදන්නේ. මේ තනකොළ ආහාරයට ගන්නවා තනකොළ පෙත්ත. තනකොළ පෙත්ත. ඒතර අපි හිතමු තනකොළ පෙත්තෙක් තමන්ගේ ජීවිත කාලය තුලදී මේ වගේ තනකොළ ගස් 10ක් ආහාරයට ගත්තා. තනකොළ ගස් 10ක් ආහාරයට ගත්ත කියලා හිතන්නකෝ තමන්ගේ ජීවිත කාලය තුල තනකොළ පෙත්තේ. අර නිකන් උපකල්පනයක් කරමු අපි. එතකොට එක තනකොළ ගහක තියෙන 0.01 ppb නම් තනකොළ ගස් 10ක් ආහාරයට ගත්තොත් තනකොළ පෙත්තගේ ඇඟ ඇතුලේ අහිතකර ද්‍රව්‍ය එක්රැස් වෙනවා. තනකොළ ගස් 10ක තිබ්බ ප්‍රමාණය තනි තනකොළ පෙත්තගේ ඇඟ එක්රැස් වෙනවා. ඒ කියන්නේ මෙයාට එනවා මේ වගේ 10 ගුණයක් කියන්නේ 0.1 ppb. අන්න බලන්න එතකොට තනකොළ පෙත්තගේ ඇඟේ තියෙන රසායනික ද්‍රව්‍ය සාන්ද්‍රණය වැඩි. ප්‍රමාණය වැඩි. අපි තුන් මේ තනකොළ පෙත්තන් ආහාරයට ගන්න ඔය පරිසරයේ ඉන්න ගෙම්බෙක්. ගෙම්බා. ආහාර දාමේ මම එළියන්නේ ගෙම්බා. එතකොට ගෙම්බෙක් තනකොළ පෙත්තු 10 දෙනෙක් ආහාරයට ගත්තොත්. ගෙම්බෙක් තනකොළ නෑ ඊට වඩා ගන්නවානේ. ගෙම්බෙක් තනකොළ පෙත්තු 20 දෙනෙක් ආහාරයට ගත්තයි කියලා තනකොළ ජීවිත කාලය තුලදී. තනකොළ පෙත්තු 20ක් අල්ලගෙන කනවා. එතකොට එක ගෙම්බාගේ ඇඟ ඇතුලේ තැන්පත් වෙනවා තනකොළ පෙත්තු 20 දෙනෙකුගේ ශරීරයේ තිබිච්ච අහිතකර ද්‍රව්‍ය. ඒ කියන්නේ මේ වගේ 20ක් මේ වගේ 10ක් කියන්නේ නම් 1යි 20ක් කියන්නේ එතකොට 2යි 2යි ppb. හරි. අපි හිතමු මේ ගෙම්බෙක්ව අල්ලගෙන කනවා නයි සර්පයා. එක්කාරි කවන්නේ සර්පයා. හරි. එතකොට අපි හිතමු සර්පයා තමන්ගේ ජීවිත කාලය තුලදී ගෙම්බෝ 10 දෙනෙක් කෑවා කියලා නිකන් උපකල්පනයකට ඊට වඩා කනවා. ගෙම්බෝ 10 දෙනෙක් ආහාරයට ගත්තයි කියලා. ඒක සර්පයාගේ ඇඟිල්ල තුනනවා ගෙම්බෝ 10 දෙනෙක්ගේ ශරීරය තිබ්බ අහිත කරතාවි. ඒ කියන්නේ 20යි ppb. දැන් බලන්න එතකොට ආහාර දාමේ උඩට යනකොට සර්පයාගේ ඇඟේ හරිද? ඉතාමත්ම ඉහළ සාන්ද්‍රණයකින් අර අහිතකර ද්‍රව්‍ය එක්රැස් වෙනවා. මෙන්න මේකයි ප්‍රශ්නේ. ඒ කියන්නේ මේ අහිතකර ද්‍රව්‍ය දැම්මම ඒවා ආහාර දාමයේ ඔස්සේ ජීවීන්ගේ දෙහ තුල එක්රැස් වෙනවා. ආහාර දාමයේ ඉහළ පෝෂී මට්ටම් වල ඉන්න ජීවීන්ගේ ඇඟේ තමයි වැඩිපුර එක්රැස් වෙන්නේ. මේකයි මේකේ තියෙන අහිතකර තත්ත්වය. ඒතර වැඩිම බලපෑමක් එකකින් වෙන්නේ. අපි දැම්මේ අරයට නෙවෙයි. අපි දැම්මේ පස්සට සමහර මේ ගහට. හැබැයි හානියට ලක් වෙන්නේ ආහාර දාමයේ උඩම ඉන්න අය. තමයි වැඩිපුර හානිය තියෙන්නේ. මේක තමයි ප්‍රශ්න. ආහාර දාම ඔස්සේ එක්රැස් වී අවසානයේ මිනිසාගේ ශරීරයට ඇතුළු වී. හරි. මිනිසාගේ ශරීරයට ඇතුළු වෙන්නේ මිනිසා සමහරක් වෙලාවට දැන් ඔය මේ ආහාර දාමේ නෑ
නමුත් වෙනත් ආහාර දාම වලදී මිනිසත් ඉන්නවනේ ඒ ආහාර දාම ඉහළ පුරුක්වල. ඒ කියන්නේ සත්ව ඒ සත්තුන් ආහාරයට ගන්නවනේ මිනිසා. ඒ මිනිසාගේ ඇඟටත් යනවා. ඒ මිනිසාට ලෙඩ රෝග හැදෙනවා. හිතකර ජීවින්ද විනාශ වෙනවා. ඔව්. අපි රසායනික ද්‍රව්‍ය දාන්නේ පලිබෝධකයා හෝ වාහක රෝගකාරක වාහකය විනාශ කරන්න. හැබැයි පරිසරයේ ඉන්න වෙනත් ජීවීන්ටත් ඒ රසායනික ද්‍රව්‍ය හානි වීම නිසා අපිට කිසිම කරදරයක් නැති ඇතැම් විට අපිට උදව් කරන වගාවට උදව් කරන වෙනත් කාර්යයට උදව් කරන වෙනත් ජීවීන් කෘමීන් වගේ ජීවීන් විනාශ වෙලා යන්න පුළුවන් මේක. වියදම අධික වීම. ඔව්. ඊළඟ එක ඒක. මේ රසායනික ද්‍රව්‍ය එකක්වත් අපේ රටේ නිපදවන ඒවා නෙවෙයි. ඒවා බොහෝ වෙලාවට වෙනත් රටවල් වල නිපදවන ඒවා. ඒතකොට ඒවා අපිට මෙහෙට ගෙනල්ලා මේ වගා බිම් වලට දාන්න අපිට විශාල වියදමක් යනවා. විශාල විදේශ විනිමයක් යනවා. ඒ වගේම මේක වගා බිමකට නම් ගොවියා එක සල්ලි දීලා ගන්න ඕනේ. රෝග වාහකයක් විනාශ කරන එකක් නම් අපි සල්ලි දීලා ගන්න ඕනේ. මේ මදුරු ඔය තියෙන වෙනත් ඔය වේපරයිස වගේ ඒවා නේද? ඒ වගේ ද්‍රව්‍ය. ඒවට වියදමක් යනවා. අනික් අවස්ථා දෙකේදීම ලොකු වියදමක් නැහැ. ලොකු වියදමක් නැහැ. මේකේදී වියදම අධිකයි. කෙටි කාලින නිසා නැවත නැවත යෙදීමට සිදුවීම. මේක කෙටි කාලිනයි. දීර්ඝ කාලීන ප්‍රතිඵල නැහැ. දැන් දන්න ජෛව පාලනයේ බොහෝ දුරට දීර්ඝ කාලීන ප්‍රතිඵල තියෙනවා. එතකොට භෞතිකා යාන්ත්‍රික ක්‍රම අපිට නැවත නැවතත් සිදු කරමින් මේක දීර්ඝ කාලීන ප්‍රතිඵල අත් කර ගන්න පුළුවන්. නමුත් මේක කෙටි කාලීනයි. අපි හිතමුකෝ දැන් අපි පළවෙනි පාර වගා බිමට දැම්මම රසායනික ද්‍රව්‍ය ඒකෙන් ඒ වෙලාවෙ ඉන්න කුමි පලිබෝධක මැරලා යනවා. හැබැයි තව සතියක් දෙකක් යනකොට සමහරක් වෙලාවට ඒ රසායනික ද්‍රව්‍යයෙන් ඇතිවෙච්ච බලපෑම ඒ වගා බිමේ නෑ. ඒක ඔක්කොම පසට ගිහිල්ලා ඒ වරා ජලයට ගිහිල්ලා එකතු වෙලා වෙන්න ඕන හානිය වෙලා ඉවරයි. දැන් ඉවරයි. ආයෙ ක්‍රොමින් එනවා. ආයෙසරක් දාන්න වෙනවා. මෙතනත් එහෙමයි. දැන් රෝගකාරකයන් මර්ධනය කරන්නේ. අපි මැලතියොන් දාන. ඔය ඩෙන්ගු වගේ මදුරු වර්ධනය කරගන්න. මැලේරියා වගේ. නැත්නම් DDT දානවා. ඒවා හිතකර රසායනික ද්‍රව්‍ය. දැන් ඒවා දැම්මම ඒ දාපු කාලෙදි පාලනය වෙනවා. ආයෙ මාස කිහිපයකින් ආයෙ වර්ධනය වෙනවා. අර වගේ බලපෑම අර රසායනික ද්‍රව්‍ය වල බලපෑම ක්‍රමක්‍රමයෙන් හීන වෙනකොට නැවත පරිසරයට අර ජීවය ඇවිල්ලා එයාගේ ස්ථායි බව ඇති කරගන්න උත්සාහ කරනවා. අපි නැවත දාන්න. නැවත දාන්න. කෙටි කාලීන නිසා නැවත නැවත යෙදීමට සිදු වීම. රසායනික ද්‍රව්‍ය වලට ප්‍රතිරෝධී ජීවි ප්‍රභේද ඉස්මතු වීම. හරි. අන්න ඒක හරිය වැදගත්. රසායනික ද්‍රව්‍ය වලට ප්‍රතිරෝධී ජීවි ප්‍රභේද ඉස්මතු වෙනවා. දැන් ඒකට හොඳ උදාහරණ තමයි මේ කියලා තියෙන්නේ. දැන් ලංකාවේ 1930 ගණන් වලදී මැලේරියා රෝගය වසංගතයක් ලෙස පැතිර ගියා. මැලේරියා රෝගය වසංගතයක් ලෙස පැතිර ගියා. 1930 ගණන් වලදී විතර 30 දශකයේදී විතර ලංකාවේ මැලේරියා රෝගය. මේ මැලේරියා රෝගේ රෝග කාරකයා ප්ලාස්මෝඩියම් රෝග වාහකයා ඇනෝෆිලස් මදුරුයි. මැලේරියාවට හේතු වෙන්නේ ඇනෝෆිලස් ගණයේ මදුරු. ඇනෝෆිලස් ගණයේ මදුරු. එතකොට දැන් 1930 ගණන් වලදී මේක වසංගතයක් ලෙස ලංකාවේ පැතිර ගියා. ලංකාවේ විශේෂම රජරට ප්‍රදේශවල වියලි කලාපයේ ප්‍රදේශවල ගොඩාක් මිනිසුන් මේකෙන් මැරුණා. ඔය ඩෙන්ගු මදුරුවා වගේම මැලේරියා මදුරුවත් ඇනෝෆිලසුත් විතර දාන්නේ රැඳුණු පිරිසිදු ජලයේ. රජරට ප්‍රදේශවල වැව් පොකුණු තියෙනවා, රැඳුණු ජලයේ තියෙන ස්ථාන වැඩි, කුඹුරු ඉවයි මදුරු විතර දාලා මදුරු ගහණේ වැඩි වෙලා විශාල වශයෙන් මේ මැලේරියාව පැතිර ගියා. දැන් එහෙම පැතිර ගියාම වසංගතයක් ලෙස ඒ කාලේ බලධාරීන් තීරණය කෙරුවා මේක පාලනය කරන්න දැන් වසංගතයක් මිනිස්සු මැරෙනවා. ඒ නිසා රසායනික පාලනයට යන්න ඕනේ කියලා DDT දැම්මා. දැන් DDT කියන්නේ ඉතාමත්ම උග්‍ර විෂ රසායනික ද්‍රව්‍යයක්. DDT හරිද? මේක කසල දුසිමෙත් තියෙන එකක්. ඒ කියන්නේ උග්‍ර විෂ රසායනික ද්‍රව්‍ය 12ක් නම් කරලා තියෙනවා. ඒකේ එකක් තමයි DDT. ඒතකොට DDT දැම්මම ඒ කාලේ ඔන්න ඇනෝෆිලස්ලා ඔක්කොම මේක රජරට ප්‍රදේශය ඇතුළු ලංකාවේ අනිත් ප්‍රදේශවලත් මේක ඉස්සා. DDT දියරයක් හැටියට හදලා දැම්මා. ඒ ජල ප්‍රභව වලට දැම්මම මදුරු ඔක්කොම විනාශ වෙලා ගියා. සෑහෙන ඇනෝෆිලස් ගහනේ සෑහෙනම අඩු වුණා. අනේ මැලේරියාව ව්‍යාප්ත වෙන ප්‍රමාණය අඩු වෙලා අවුරුදු කිහිපයක් යනකොට ලංකාවේ මේ අසංගත තත්ත්වය සම්පූර්ණයෙන්ම නැති වෙලා ගියා. ඊළඟ 1950 ගණන් විතර වෙනකොට නැත්නම් 40 ගණන් වගේ වෙනකොට
ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් අපිට පැසසුමකුත් හම්බුණා. ලංකාව මැලේරියාව සම්පූර්ණයෙන් තුරන් කරපු රටක් කියලා. ඒ කියන්නේ මැලේරියා රෝගයෙන් ඊට පස්සේ හම්බෙන ප්‍රමාණය හරිම අවමයි. නැත්තේ නෑ 1යි 2යි වගේ. හරිම අඩුයි. ඒතර ඒ කියන්නේ මදුරු ගානේ සෑහෙන්නම නැති වෙලා ගිහිල්ලා. ලෝක සෞඛ්‍ය සංවිධානය අපිට පැසසුම් කෙරුවා. හරි. ලංකාව මැලේරියාව තුරන් කරපු රටක් කියලා. ඉතින් අපි ඔහොම සතුටින් හිටියා. 1960 ගණන් වෙනකොට ආයෙත් ක්‍රමක්‍රමයෙන් මැලේරියා රෝගීන් වැඩි වෙන්න පටන් ගත්තා. හරිද? ආයෙන්න පටන් ගත්ත මැලේරියා රෝගීන් වැඩි වෙන්න පටන් ගත්තා. ක්‍රමානුකූලව ඒක වසංගතයක් දක්වා වර්ධනය වෙගෙන යනකොට අපේ සෞඛ්‍ය බලධාරීන් කරනවා 30 ගණන් වලත් මේක ආවා. ඒකේ ලොකු හානියක් වුණා. ඒ වෙලේ අපි DDT දාලා බේරගත්තා. දැනුත් ඒක කරන්න ඕනි කියලා 60 ගණන් වලදීත් ඒගොල්ලෝ නැවත DDT දැම්මා. දැම්මට වැඩක් උන්නේ නැහැ. මැලේරියා මදුරු ගානේ අඩු වෙන්නේ නැහැ. අඩුනේ නැහැ. ඇයි? අර DDT කියන රසායනික ද්‍රව්‍යයට ප්‍රතිරෝධී ඒකට ඔරුත්තු දීලා ජීවත් වෙන්න පුළුවන් මදුරු ප්‍රභේදයක් තමයි දැන් මේ ඇති වෙලා තියෙන්නේ. මුල්ම කාලේ 30 ගණන් වලදී එතකොට කලින් DDT දාලා තිබුණේ නැහැ. එතකොට හිටු එනෝෆිලස් ගානේ DDT වලට ඔරුත්තු දෙන්නේ උන් හිටියේ නැහැ. 1යි 2යි වගේ ඉඳලා තියෙන්නේ. අනික වැඩි හරියක් ඉඳලා තියෙන්නේ DDT වලට ඔරුත්තු දෙන්නේ නැති අය. එතකොට DDT දැම්මම උග දෙනින් මැරලා හරි ගහනේ අඩු වෙලා රෝගේ පාලනය වුණා. අර ඉතුරු වෙච්ච එක දෙන්න ඒගොල්ලෝ DDT වලට ඔරොත්තු දෙනවා. එතකොට ඒ අනික ඔක්කොම මැරලා ගියා. අරගොල්ලෝ එක දෙනා තමයි ඉතුරුනේ. ඒගොල්ලෝ ප්‍රජනනය කර කර සංඛ්‍යාව වැඩි කර කර ඊළඟ පරම්පරාව වලට බිහි කරේ ඇනෝෆිලස්ලා DDT වල ඔරොත්තු දෙන අය. ඉතින් ඔක අවුරුදු ගාණක් තිස්සේ වෙනකොට 60 ගණන් වල නැවත මේක ඉස්මතු වෙනකොට ඒ වෙලාවේ පරිසරයේ හිටියේ DDT වලට ඔරොත්තු දෙන ඇනෝෆිලස්ලා. ඒ නිසා 60 ගණන් වලදී මේක දැම්මට පාලනය කරන්න බැරි වුණා. ඊට පස්සේ ඒගොල්ලන්ට සිද්ධ වුණා ඊට වඩා උග්‍ර විස ද්‍රව්‍යයක් වන මැලතියෝන් කියන ද්‍රව්‍ය දාලා මේක පාලනය කරන්න. ඒකයි කියන්නේ රසායනික පාලනය දිගින් දිගටම කරනකොට ඒ හිසින රසායනික ද්‍රව්‍ය වලට ප්‍රතිරෝධී පලිබෝධ ආකාර ඒ වගේම රෝග වාහක ආකාර ඇති වෙන්න පුළුවන්. එතකොට අපිට ඒක ප්‍රතිරෝධී වුණාට පස්සේ ආයේ රසායනික ද්‍රව්‍ය දාලා වැඩක් නැහැ. ඊට වඩා උග්‍ර විස එකක් දාන්න වෙනවා ඊළඟ. කාලයක් යනකොට ඒකටත් ප්‍රතිරෝධී වෙනවා එනවා. එතකොට ඊට වඩා උග්‍ර විස එකක් දාන්න. මේ විදිහට කරන්න ගියොත් එහෙම අපිට අවසානයේ ඉතාමත්ම උග්‍ර විස පරිසරයට දාලා මේකෙන් පරිසරය විනාශ වෙනවා. ඒක නිසා මේක පාලනයක් ඇතුව ඉවසීමෙන් කරන්න ඕනේ වැඩ. ඒකයි මේ කියන්නේ. හරි. මේ කියන්නේ නිදසුන් DDT නම් රසායනික ද්‍රව්‍යයට ඔරොත්තු දෙන මදුරු ගානයක් පැතිර යෑම. නාමතර දැනුකට කියලා තියෙනවා මේ කියලා තියෙන්නේ ගෙම්බෙකු ගත් විට රාත්‍රියට කෘමීන් 10ත් 20ත් අතර සංඛ්‍යාවක් ගිල තමයි මේ ජෛව පාලනය. හරිද? එක ගෙම්බෙක් දවසකට එක රාත්‍රියකදී කෘමීන් 10ත් 20ත් අතර සංඛ්‍යාවක් ගිල තමයි. ගෙම්බන් 10 දෙනෙකු සිටින වගා බිමකදී එක් රාත්‍රියක ගෙම්බන් විසින් කෘමීන් 100කට ආසන්න සංඛ්‍යාවක් ගිල තමයි වෙන්නේ. එක රාත්‍රියකට එක ගෙම්බෙක් 10 දෙනා ගානේ ගත්තොත් ගෙම්බ 10ක් හිටියොත් 100යි. 20ක් ගානේ දැම්මොත් 200යි. 100ක් 200ක් විතර කනවා. මෙලෙස සතියකට මාසයකට වගා බිමක පලිබෝධ කෘමීන් කී දෙනෙකු විනාශ කර තමයි. ඔය එක දවසකට ගෙම්බ 10 දෙනෙක් හිටියොත් 100ක් 200ක් කෘමීන්ව කනවා නම් සතියක් යනකොට මාසයක් යනකොට වගා බිමේ ඉන්න කෘමීන් කී දෙනෙක්ව මේ ගෙම්බෝ ටික කනවා. අන්න එහෙනම් අපේ ජෛව පාලනය හොඳ ක්‍රමයක් කියලා තමයි මේකෙන් කියන්නේ. ස්වභාවික පලිබෝධ මර්ධන ජෛව පාලන ක්‍රමවල මෙවැනි සංසිද්ධීන් අද අපෙන් තුරන් වී යයි. ඔව් අපි හුඟක් වෙලාට ජෛව පාලනය යන්නේ ලේසියටම රසායනික පාලනයටම තමයි යන්නේ. මේට හේතුවද මානව ක්‍රියා නිසා ගෝලීය උණුසුම ඉහළ යෑමෙන් ගෙම්බන් වැනි උභයජීවීන් වඳ වී යෑමේ තර්ජනය ලක්ව තිබීමයි. ඔය එකත් හරි. දැන් අපි කිව්වට ජෛව පාලනයට යන්න කියලා අද වර්තමානයේ මේ ගෝලීය උණුසුම ඉහළ යනකොට අපේ පරිසර දූෂණ ක්‍රියාවල නිසා පරිසර උෂ්ණත්වය ඉහළ යනකොට ওই පරිසරයට වඩා සංවේදී සත්තු ඉක්මනට විනාශ වෙලා යනවා. වද වෙලා යන්න පටන් ගන්නවා තියෙනවා. අපි දන්නවා මේ වායු ගෝලයට කාබන් ඩයොක්සයිඩ් නිකුත් කිරීම නිසා ප්‍රධාන වශයෙන් කාබන් ඩයොක්සයිඩ් ඊට අමතරව තවත් වායු ඒක නිකුත් කරන නිසා කර්මාන්ත ශාලා වලින් වාහන වල ඉන්ධන දහනින් පිට කරන මේ අහිතකර රසායනික ද්‍රව්‍ය වායු ගෝලයට විෂ දුම් එකතු වෙලා වායු ගෝලයේ පරිසර උෂ්ණත්වය වැඩි වෙලා තියෙනවා. ඒක කියනවා ගෝලීය උණුසුම ඉහළ යෑම ග්ලෝබල් වෝර්මින්. මේ ගෝලීය උණුසුම ඉහළ යෑමත් එක්ක තමයි අනික් හැම පරිසර දූෂණ මේ අහිතකර පරිසර තත්ත්වයක්ම ඇති වෙලා තියෙන්නේ. ඒ කියන්නේ පරිසර අපිට කියන්නේ පාරිසරික අර්බුද හැම එකම ඇති වෙලා තියෙන මේ ගෝලීය උණුසුම ඉහළ යෑම නිසා. එකක් තමයි ගෝලීය උණුසුම ඉහළ යනකොට පරිසරයට ඉතා සංවේදී සත්තු.
ඒ උෂ්ණත්වයට ඉතා සංවේදී සත්තුන්ට මේ අධික උෂ්ණත්වය දරා ගන්න බැරුව ඒගොල්ලෝ මිය යනවා. ඔය විශේෂයෙන්ම උභය ජීවී ආකාර. ඇතැම් උරග ආකාර මේ විදිහට වඳ වෙලා යනවා. ඒතර ගෙම්බෝ වගේ සත්තු ඉස්සර හිටපු තරම් අද රෑ පරිසරේ. ඒක නිසා අපිට මේගොල්ලන්ව ජෛව පාලනයට යොදා ගන්න බැරි වුණේ එක හේතුවක් ඒක පරිසර දූෂිතය මේ සත්තු නෑ ඔයාගන්න. සමහර සත්තු නැත්තරම නැතිලා වඳ වෙලාම ගිහිල්ලා. ඒක නිසා පරිසර සමතුලිතතාවය බිඳ වැටීමේ තර්ජනයකටත් අද වර්තමානයේ මුහුණ දීලා තියෙනවා මිනිහා. වගා බිම් වලට පලිබෝධනාශක යෙදීමෙන් මිනිසා පමණක් නොව අනෙක් ජීවින්ද බරපතල තර්ජනයකට ලක්ව තිබේ. අහිතක රසායනික ද්‍රව්‍ය පලිබෝධනාශක යොදලා මිනිසා විතරක් නෙමෙයි අනෙක් ජීවීන්ගේ ජීවිතවලට තර්ජනයක් ඇති වෙලා තියෙනවා. 1930 අගභාගයේදී ශ්‍රී ලංකාව පුරා මැලේරියාව ව්‍යාප්තිය මම කියපු කතාව. මේ රෝග වාහකයා ඇනෝෆිලස් මදුරුවායි. මෙම මදුරුවන් මර්ධනය සඳහා DDT නම් රසායනිකය භාවිත කරන ලදී. ඉන් සාර්ථක මදුරු මර්ධනයක් සිදු වී මැලේරියාව පාලනය වේ. 30 ගණන් වල DDT වලින් වැඩේ කරගත්තා. ඒත් ඉන් අනතුරු ඉන් අවුරුදු 35කට පමණ පසු කියන්නේ 60 ගණන් වල නැවත මැලේරියාව ව්‍යාප්ත වන්නට විය. 60 ගණන් වලදී ආය මැලේරියාව ව්‍යාප්ත වෙනවා. බලධාරීන් කල්පනා කරා අපි 30 ගණන් වල DDT දාලා වැඩේ කරගත්ත දැනුත් එනම් එහෙම කරමු. පාලනය කරගන්න ඕන නිසා කියලා. එහිදී DDT යොදාගත් නමුත් මදුරු මර්ධනයක් සිදු නොවේ. ඒකේදී DDT පාවිච්චි කෙරුවා. හැබැයි මදුරු මර්ධනය මොකද? එදා 30 ගණන් වලදී මදුරුව 100ක් ගත්තොත් ඇනෝෆිලස්ලා 100ට එකක් දෙකක් වගේ තමයි DDT වලට ඔරොත්තු දෙන අය හිටියේ. 98ක් 99 විතර DDT වලින් මැරෙන අය. ඒතකොට ඒ කාලේ ඊට කලින් DDT දාලා තිබුණෙත් නැහැ. දැම්ම 30 ගණන් වල 98 99 මැරෙන එකයි දෙන්නයි තුනේ මදුරුගාරයේ සීග්‍රයෙන් අඩු වුණා. වසංගතේ පාලනය වුණා. නමුත් ඒ ඉතුරු වෙච්ච එක දෙන්නයි DDT වලට ඔරොත්තු දෙන අය. ඒගොල්ලෝ ප්‍රජනනය කර කර ඊළඟ මදුරු පරම්පරාවට ඔරොත්තු දෙන අයමනේ. මොකද ඒගොල්ලන්ගේ ජානන යන්නේ DDT ඔරොත්තු දෙන ගානයක් ඇතුළත. ඒගොල්ලෝ නැවත ප්‍රජනනය කළා ඊළඟට. ওই විදිහට අවුරුදු 35ක් ඇතුළත මදුරු ගාන මදුරු පරම්පරා කීයක් බිහි වෙන්නේ නැද්ද? එන හැම එකේම සංඛ්‍යාව වැඩි වෙවි එන්නේ DDT වල ඔරොත්තු දෙන අය. ඒ නිසා 60 ගණන් වල DDT දැම්මට එතන 100ක් හිටියොත් 100න් 80ක් 90ක් මිටි DDT වලට ඔරොත්තු දෙන අය. නිකන් 15ක් 20ක් 10ක් වගේ තමයි හිටියේ DDT වලින් මැරෙන අය. අන්න ඒගොල්ලෝ මිය ගියාට වැඩි හරියක් ඇනෝෆිලස්ලා ඉතුරු වුණා. රෝගේ පාලනය වුණේ නැහැ. හරි. එහිදී DDT යොදාගත් නමුත් මදුරු මර්ධනයක් සිදු නොවුණි. හේතුව එම රසායනිකයට ඔරොත්තු දෙන මදුරු ගාහනයක් නිර්මාණය වී තිබීමයි. තවත් ලෙසකින් කියවොත් DDT සඳහා ප්‍රතිරෝධී අනුවර්තිත මදුරු ප්‍රභේදයක් අහඹු ලෙස බිහි වී තිබී ඒ ව්‍යාප්ත වීම. ඒකයි ඒ කියන්නේ රසායනික පාලනය දිගටම කරන්න ගියොත් බවක් නැතුව ඒ රසායනික ද්‍රව්‍ය වලට ඔරොත්තු දෙන පලිබෝධකයෝ අපි බලාපොරොත්තු නොවන ආකාරයේ පලිබෝධකයෝ අලුතෙන් හට ගන්නට පුළුවන්. අලුත් ප්‍රභේද හට ගන්න පුළුවන්. දැන් ඔය කොරෝනා වලත් එහෙම ආවනේ. අපි එක ප්‍රභේදයකට එන්නත් හදනකොට අලුත් වෛරස් ප්‍රභේදයක් එනවා. ඒක අර එන්න නැතිනම් පාලනය කරන්න බැරි වෙන වෙලාවල්. එහෙම ආවනේ. ඒ වගේ තමයි මේක. ලෝක සෞඛ්‍ය සංවිධානයේ මගින් ශ්‍රී ලංකාව මැලේරියා තුලන් කරන රටක් ලෙස ප්‍රකාශ කර තිබේ. එහෙම කිව්වේ අර පළවෙනි පාර. හොඳ කරාට පස්සේ දැනුත් කියලා තියෙනවා. දැන් අපි මැලතියුම් දාලා ධාරණය කරන් තියෙනවා. ඊට හේතුව ජනගහනයට සාපේක්ෂව රෝග මට්ටම ඉතා අවම මට්ටමක තිබීමයි. ඔය කියන්නේ නැත්තෙම නෙමෙයි ජනගහනයට සාපේක්ෂව ඉන්න රෝගීන් ප්‍රමාණය හරීම අඩුයි නම් ප්‍රතිශතයක් ලෙස අපි කියනවා ඒ රෝගේ තුරන් කරපු රටක්. ඒ රෝගේ නැති රටක්. නැති කියන්නේ එක්කෙනෙක්ටවත් නැති වෙන්නම ඕනේ නැහැ කියන්නේ. එක්කෙනෙක්ටවත් නැති ලෙඩ නැහැ ලෝකේ කිසිදු රටක. කෙනෙක් දෙන්නෙක් හරි ඉන්න පුළුවන්. නමුත් ජනගහනයට සාපේක්ෂව ප්‍රතිශතය ඉතාමත්ම අවම වෙනවා නම් අපි කියනවා ඒ රට ඒ රෝගේ තුරන් කරපු රටක්, ඒ රෝගේ පාලනය කරපු රටක් කියලා. මදුරුවා මේ පාලනයේ මෙන්ම රෝගයට නිසි ප්‍රතිකාර කිරීම මෙම තත්ත්වයට හේතු විය. නමුත් DDT යනු වියෝජනයේ නොවන ජෛව එක්රැස්වීමට ලක්වන අහිතකර කෘමිනාශකය. මම කියන්නේ ජීවීන්ගේ දේහ තුල එක්රැස් වෙනවා. ඒ වර්තමානයේ භාවිතාවන නීති මගින් තහනම් කරලා තියෙනවා. අර කසල දුසිමේ තියෙන නිසා DDT මැලතියුන් වර්තමානයේ පාවිච්චි කිරීම තහනම් කරලා තියෙනවා. ඒ සඳහා විකල්ප මදුරු නාශක භාවිත වේ. වර්තමානයේ ඒ සඳහා විකල්ප මදුරු නාශක අපි භාවිතා කරනවා. පැහැදිලි? හොඳයි. ඔන්න අපි අපේ පාඩමේ පළමු කොටස ජීවන චක්‍ර කියන මාතෘකාව කතා කරලා ඊළඟට ජීවන චක්‍ර අධ්‍යයනයේදී වැදගත්කම සම්පූර්ණයෙන් දැන් කතා කරලා තියෙනවා. පාඩම කොටස් වශයෙන් කැඩෙනවානේ. එතකොට අපි පාඩමේ පළවෙනි කොටසේදී
ජෛව පද්ධතිවල තියෙන ගතික සමතුලිත චක්‍රයක් ගැන කතා කරේ ජීවන චක්‍ර. ඊට පස්සේ අපි කතා කරමු මේ ජීවන චක්‍ර අධ්‍යයනයේ අපිට තියෙන ප්‍රයෝජන පැති දෙකක් යටතේ රෝග වාහකයන් පාලනය කිරීම සහ පලිබෝධකයන් පාලනය කිරීම යටතේ. දැන් අපි එන්න හදන්නේ මේ පාඩමේ තවත් වැදගත් පැත්තකට. මොකද පාඩමේ මාතෘකාව පරිසරයේ ගතික ස්වરૂපය. ඒතර ගතික ස්වરૂපය ගැන කතා කරද්දී එක කොටසක් තමයි ජීවන චක්‍ර. ඊට වඩා පළල් පැත්තකට අපි එන්න හදනවා. පරිසරය තුළ තිබෙන ගතික සමතුලිතතාවයට හේතු වන ජෛව ක්‍රියාවලි රාශියක් ගැන අපි මේ කොටසදී කතා කරමු. මේ කොටසදී කතා කරන්නේ පරිසර පද්ධතියක් ගැන. ඒවත් ජෛව ගෝලය ගැන. පරිසර පද්ධතිය ඉකෝසිස්ටම් එක හරි වැදගත් වචනයක්. ඉකෝසිස්ටම් එක පරිසර පද්ධතිය. දැන් මේ පරිසර පද්ධතියක් කියන්නේ මොකක්ද? නිකන් අදහසක් තියෙනවා ඔළුවේ නේද? මේ වචනේ කිව්වම ඉකෝසිස්ටම් එක පරිසර පද්ධතිය පරිසරයේ යම් ස්ථායි කොටසක් නෑ. ඒක එහෙම අපිට කෙටියෙන් නිර්වචනය කරගන්න බෑ. මේ පරිසර පද්ධතිය කියන වචනේ තේරුම් ගන්න ඊට කලින් අපි තේරුම් ගන්න ඕනේ ප්‍රජාව කියන වචනේ. ප්‍රජාව කොමියුනිටි කියන වචනේ. දැන් ප්‍රජාව කියන වචනේ තේරුම් ගන්න ඊට කලින් ගහණය කියන වචනේ තේරුම් ගන්න ඕනේ. පොපියුලේෂන් එක ගහණය. දැන් ගහණය කියන වචනේ තේරුම් ගන්න නම් ඊට කලින් ඒකයිකය ඉන්ඩිවිජුවල් කියන වචනේ තේරුම් ගන්න ඕනේ. ඒකයිකය ඉන්ඩිවිජුවල්. එතකොට ඒකයිකය ගැන ඉගෙනගෙන ගහණය ගැන ඉගෙනගෙන ප්‍රජාව ගැන ඉගෙන ගත්තම තමයි පරිසර පද්ධතියට එන්න පුළුවන්. මෙතන තියෙන්නේ ස්වාමීන් වහන්සේ දරුවනේ මේ පරිසරය තුළ ජීවීන්ගේ සංවිධාන මට්ටම් ශ්‍රේණියක් තමයි ඔය තියෙන්නේ. ඒකයිකය ගහණය ප්‍රජාව පරිසර පද්ධතිය. පරිසරය තුළ ජීවීන්ගේ සංවිධාන මට්ටම් ශ්‍රේණියක්. පරිසර පද්ධතිය තුළ තව ලොකු ඒකකයක් තියෙනවා. ඒ තමයි ජෛව ගෝලය. ජෛව ගෝලය. හරියටම කියනවා නම් මට්ටම් ශ්‍රේණියේ ඒකයිකය ගහණය ප්‍රජාව පරිසර පද්ධතිය ජෛව ගෝලය. පරිසරය තුළ ජීවීන් සංවිධානය වන මට්ටම් වල සංකීර්ණතාවයේ වැඩි වන අනුපිළිවෙල තමයි ඔය. සංවිධාන ජීවී සංවිධාන මට්ටම් වල සංකීර්ණතාවයේ වැඩි වන අනුපිළිවෙල. ඒකයිකයට වඩා ගහණය කියන සංවිධාන මට්ටම ටිකක් සංකීර්ණයි. ඊට වඩා ප්‍රජාව සංකීර්ණයි. ඊට වඩා පරිසර පද්ධතිය සංකීර්ණයි. වඩා සංකීර්ණතම පරිසර සංවිධාන මට්ටම තමයි ජෛව ගෝලය. එතකොට පරිසරය තුළ ජීවීන්ගේ විවිධ සංවිධාන මට්ටම් සංකීර්ණතාවයේ වැඩි වෙන අනුපිළිවෙලට ගොඩ නැගුවම අපිට එන අනුපිළිවෙල තමයි ඒකයිකය ගහණය ප්‍රජාව පරිසර පද්ධතිය ජෛව ගෝලය. ඒත් අපි ඉස්සලම එන්න ඕනේ ඒකයිකය කියන්නේ කවුද කියලා බලන්න. මේ බලන්න ජෛව ගෝලයේ සංවිධාන මට්ටම්. පෘථිවිය මත ජීවීන් විවිධ අන්තර්ක්‍රියා ඇති කර ගැනීමෙන් සංවිධානාත්මක රටාවකට හැඩගැසී ඇත. පෘථිවිය තුළ පෘථිවි තලය තුළ ජීවීන් විවිධ එකිනෙකා අතර අන්තර්ක්‍රියා ඇති කර ගනිමින් අජීවී පරිසරයේ සමග ජීවී අන්තර්ක්‍රියා තියෙනවා. ජීවී අජීවී අන්තර්ක්‍රියා තියෙනවා. දැන් ජීවී අන්තර්ක්‍රියා තමයි අපි හිතමු ජීවීන් දෙන්නෙක් අතර සිදුවන ප්‍රජනනය. ජීවී අන්තර්ක්‍රියා. එක් ජීවියෙක් තවත් ජීවියෙකු මරා ආහාරයට ගැනීම. එතනත් ජීවී අන්තර්ක්‍රියාවක්. හරි? එහෙම. එතකොට ජීවී අජීවී අන්තර්ක්‍රියා තියෙන ඕනේ තරම්. ජීවියෙක් පරිසරයේ ජලය පානය කිරීම. ජලය අජීවී අරය ජීවියා. ජීවී අජීවී අන්තර්ක්‍රියා. ජීවියෙකු පසේ ගුල්ලාරාගෙන ජීවත් වීම. ජීවී අජීවී අන්තර්ක්‍රියා. මේ විදිහට. එතකොට ජීවී පරිසරයේ විවිධ අන්තර්ක්‍රියා. ජීවී අන්තර්ක්‍රියා, ජීවී අජීවී අන්තර්ක්‍රියා. විවිධ අන්තර්ක්‍රියා ඇති කරගනිමින් සංවිධාත්මක රටාවකට හැඩගැසී ඇත. ඒකයිකයගේ සිට ජෛව ගෝලය දක්වා ධූරාවලි රටාවකට පිළියෙල වී ඇත. මේ අනුව පරිසරයේ දක්නට ලැබෙන සංවිධාන මට්ටම් කිහිපයක් ඇත. ඒකයිකයගේ සිට ජෛව ගෝලය දක්වා ධූරාවලි සංකීර්ණතාවය වැඩි වෙන අනුපිළිවෙල ධූරාවලි රටාවකට පිළියෙල වී ඇත. මේ අනුව පරිසරයේ දක්නට ලැබෙන සංවිධාන මට්ටම් කිහිපයක් ඇත. ඒකයිකය ඊට වඩා සංකීර්ණයි ගහණය, ඊට වඩා සංකීර්ණයි ප්‍රජාව, ඊට වඩා සංකීර්ණයි පරිසර පද්ධතිය, සංකීර්ණතම එක
ජෛව ගෝලය. මේ සංකීර්ණතාවය වැඩි වෙන ධූරාවලි රටාව. පරිසරයේ ජීවී සංවිධාන මට්ටම් වල සංකීර්ණතාවය වැඩි වෙන ධූරාවලි රටාව. මේ අනුපිළිවෙල මතක තියෙන්න ඕනේ ඒකයිකයා ගහණය ප්‍රජාව පරිසර පද්ධතිය ජෛව ගෝලය. අපි පටන් ගන්න ඕනේ මේක ගැන මොකද සංකීර්ණතාවය වැඩි වෙනවනේ මේ පැත්තට යනකොට. මෙන්න මෙයාගේ. මෙන්න මෙයාගෙන් තමයි අපි ඉගෙන ගන්න ඕනේ. පටන් ගන්න ඕනේ. කාගෙන්ද? ඒකයිකයා. අපි පටන් ගමු ඒකයිකයාගෙන්. කවුද මේ ඒකයිකයා කියන්නේ? යම් කිසි ජීවී විශේෂයකට අයත් තනි එක් සමාජිකයෙක් සැලකූ විට ඔහු ඒකයිකයා ලෙස හඳුන්වනවා. ඔහු ඇය ප්‍රශ්නයක් නැහැ. යම් කිසි ජීවී විශේෂයකට අයත් තනි එක් සමාජිකයෙක් ඉන්ඩිවිජුවල් ඉංග්‍රීසි වචන ඉන්ඩිවිජුවල් යම් කිසි ජීවී විශේෂයකට අයත් තනි එක් සමාජිකයෙක් සැලකූ විට අපි කියනවා ඔහු ඒකයිකයා කියලා. එතකොට අපිට ප්‍රශ්නයක් එනවා සර් දැන් ජීවී විශේෂය කියන්නේ මොකක්ද? ඒක ඇත්තටම මෙතන ඕන වෙනවා. එතකොට ඇත්තටම මේ ඒකයිකයා ගැන කතා කරන්නේ ඊට කලින් සංවිධාන මට්ටමක් නෙමෙයි. නමුත් මෙයා ගැන කතා කරන්න ජීවී විශේෂය ස්පීෂස් එක. මෙන්න මේ වචනේ හරියට තේරුම් අරගෙන ඉන්න ඕනේ. මොකද මෙතනින් තමයි ඒකයිකයා විග්‍රහ කරන්න. හැබැයි වරදවා තේරුම් ගන්න එපා. ඒකයිකයට වඩා සරල සංවිධාන මට්ටමක් නෙමෙයි මේක. සරල පරිසරයේ තියෙන සරලතම ජීවි සංවිධාන මට්ටම ඒකයිකයා. හැබැයි ඒකයිකයා යනු කවුද කියලා විග්‍රහ කරගන්න ජීවි විශේෂය හොයදලා. ඒ නිසා අපි ඉස්සෙල්ලාම ජීවි විශේෂය අවබෝධ කරගෙන ඉන්න ඕනේ. මොකද්ද මේ ජීවි විශේෂය කියන්නේ? මොකද්ද මේ ජීවි විශේෂය කියලා කියන්නේ? මෙන්න මෙහෙමයි අර්ථ දක්වන්නේ. බොහෝ දුරට රූපීයව එකිනෙකාට සමාන ලක්ෂණ මෙන්ම ඇතැම් විට අසමාන ලක්ෂණ තිබෙන්නා වූ රූපීය වශයෙන් එකිනෙකාට බොහෝ දුරට සමාන ලක්ෂණ මෙන්ම ඇතැම් අසමාන ලක්ෂණ තිබෙන්නා වූ ඔවුනොවුන් අතර අන්තර් අභිජනනයෙන් අන්න වචනේ තේරුම් ගන්න ඔවුනොවුන් අතර අන්තර් අභිජනනයෙන් සරු ජනිතයන් බිහි කළ හැකි ජීවි. මොකද මේ අන්තර් අභිජනනය කියන්නේ ලිංගික ප්‍රජනනය. ඔවුනොවුන් අතර ලිංගික ප්‍රජනන සරු ජනිතය. ජනිතය කියන්නේ බිහි වෙන පැටව. ඇත පැල ශාක පැත්තෙන් හිතුවොත්. හරිද? අන්තර් අභිජනනය සරු ජනිතය කියන්නේ. සරු ජනිතය කියන්නේ ඒ බිහිවන සත්වයාටත් පුළුවන් වුණ නැත්නම් බිහිවන ශාකයටත් පුළුවන් වෙන්න ඕනේ. පරිණත තත්ත්වයටපත් වුණාම ඊළඟ පරම්පරාවක් බිහි කරන්න. අන්න එහෙම පුළුවන් නම් මේගොල්ලෝ අතර ප්‍රජනනයෙන් අන්තර් අභිජනනයෙන් බිහිවන ඊළඟ පරම්පරාවට ජනිතයන්ටත් පරිණත වුණාට පස්සේ ඊළඟ පරම්පරාවක් බිහි කරන්න පුළුවන් නම් අර බිහි වෙච්ච ජනිතයන්ට කියනවා සරු ජනිතය. අපි හිතමු කවුරු හරි දෙන්නෙක් අතර ලිංගික ප්‍රජනනයෙන් අන්තර් අභිජනනයෙන් ඊළඟ පරම්පරාවට ජනිතය බිහි වෙනවා, දරුවෝ එනවා, පැටව් වෙනවා, පැල එනවා, ශාකන. හැබැයි ඒගොල්ලෝ පරිණත වුණාට පස්සේ ඒ පැල ඒ පැටව් ලොකු වුණාට පස්සේ ඒගොල්ලන්ට ප්‍රජනනය කළා තව ඊළඟ පරම්පරාවක් බිහි කරන්න බෑ. අන්න අපි කියනවා නිස්සරු ජනිතය. ඒතර ජනිතයෝ ආකාර දෙකක් ඉන්නවා. ජනිතයෝ ආකාර දෙකක් ඉන්නවා. ජනිතයන් ආකාර දෙකක් ඉන්නවා. සරු ජනිතයන්. අනික එක නිස්සරු ජනිතයන්. නිස්සරු ජනිතයන්ට සමහරක් වෙලාවට අපි වඳ ජනිතයෝ කියලාත් කියනවා. වඳ ඊළඟ පරම්පරාවක් බිහි කරන්න බෑ. සරු ජනිතයන් කියන්නේ මොකද? දැන් මේගොල්ලෝ කවදා හරි පරිණත වුණාට පස්සේ මේගොල්ලන්ට තව පරම්පරාවක් බිහි කරන්න පුළුවන්. ඊළඟ පරම්පරාව වෙනවා. මේගොල්ලෝ පරිණත වුණා. පරිණත වෙනවා. ලොකු වෙනවා, වර්ධනය වෙනවා. හැබැයි ඊළඟ පරම්පරාවක් බිහි වෙන්නේ නැහැ. ඊළඟ පරම්පරාවක් එන්නේ නැහැ. ඊළඟ පරම්පරාවක් එන්නේ නැහැ මෙතන. හරි. එතකොට අපි මේ විශේෂ අර්ථ දක්වන්නේ මෙහෙමයි. දැන් අපි තුමු මෙතන ඉන්නවා මේ ජනිතයන්ව බිහි කරන්න වැදගත් වෙච්ච ජනකයෝ දෙන්න. ජනකයෝ කියන්නේ අම්මා තාත්තා කියන එක වගේ. ජනකය. මේකත් ජනකය. අපි තුමු මේ ජනකයෝ දෙන්න ප්‍රජනනය කරලා ඊළඟ පරම්පරාවට බිහි වෙන ජනිතය සරු ජනිතයෙක් නම් අන්න අපි කියනවා මේ දෙන්න එකම විශේෂයට අයයි. මේ දෙන්න ප්‍රජනනය කරලා ඊළඟ පරම්පරාවට බිහි වෙන ජනිතය නිසරු ජනිතයෙක් නම් අපි කියනවා මේ දෙන්න වෙනස් විශේෂ දෙකකට අයයි.
වෙනස් විශේෂ දෙකකට අයත්. මේ දෙන්න ජනකයෝ දෙන්න ප්‍රජනනය කළ බිහිවන ජනිතයා සරු ජනිතයන එක. යාටත් පුළුවන් නම් තව පරම්පරාව බිහි කරන්න. මේ ජනකයෝ දෙන්න එකම විශේෂයේ ජනකයෝ. හැබැයි ජනකයෝ දෙන්න ප්‍රජනනය කරලා ඊළඟ පරම්පරාවට බිහි වෙන ජනිතයා නිසරු ජනිතයෙක් නම් ඒ කියන්නේ අර ඊළඟ පරම්පරාව බිහි කරගන්න බැයි නම් අපි කියනවා මේ ජනකයෝ දෙන්න වෙනස් ජීවි විශේෂ දෙකකට අයිති. එසා ජීවි විශේෂ අර්ථ දක්වන්නේ මෙතනින් එකිනෙකාට බොහෝ දුරට රූපීය වශයෙන් සමානකම්ද ඇතැම් වෙනස්කම්ද තිබෙන්නා වූ. එනමුත් ඔවුනොවුන් අතර අන්තර් අභිජනනයෙන් සරු ජනිතයන් බිහි කළ හැක්කා වූ ජීවීන් එකම විශේෂයට ඇත් ජීවීන් ලෙස හඳුන්වනවා. නම් අර්ථ දැක්කේ මොකද්ද? එකිනෙකාට රූපීයව බොහෝ දුරට සමාන වූද ඇතැම් වෙනස්කම් තිබෙන්නා වූද. එනමුත් ඔවුනොවුන් අතර අන්තර් අභිජනනයෙන් සරු ජනිතයන් බිහි කළ හැක්කා වූ ජීවීන් එකම විශේෂයට ඇත්. උදාහරණයක් හැටියට කියනවා නම් දැන් මෙහෙම ගමුකෝ. දැන් A ජීවියා ඉන්නවා B කියලා ජීවියෙක් ඉන්නවා. දැන් මේ දෙන්න ප්‍රජනනය කරනවා. ඊළඟ පරම්පරාව C කියලා ජීවියෙක් බිහි වෙනවා. මේ C කියන ජීවියා ජනිතයා මේ දෙන්න ජනකයෝ දෙන්න මේ ජනිතයා Cට පුළුවන් නම් ලොකු වෙලා ප්‍රජනනය කළ ඊළඟ පරම්පරාවක් තව පැටව බිහි කරලා හදන්න. මෙයා සරු ජනිතයෙක්. එහෙනම් මේ දෙන්න එකම විශේෂ. හැබැයි අපි තුන් P කියලා ජීවියෙක් ඉන්නවා Q කියලා ජීවියෙක් ඉන්නවා. මේ දෙන්න ප්‍රජනනය කළ ඊළඟ පරම්පරාවට R කියලා ජීවියෙක් බිහි කරනවා. ජනිතයා මෙයා මේ දෙන්න ජනකයෝ. මේ ජනිතයන් ලොකු වෙනවා. හැබැයි ඊළඟ පරම්පරාවක් බිහි කරගන්න බෑ. ප්‍රජනනය කරාට ඊළඟ පරම්පරාවට දරුවෝ බිහි වෙන්නේ නැහැ. පැටව බිහි වෙන්නේ නැහැ. පැල බිහි වෙන්නේ. එහෙනම් මේ ජනකයෝ දෙන්න වෙනස් විශේෂ. ඒ උදාහරණයක් කියනවා නම් අශ්වයයි වෙලබයි. අශ්වයයි වෙලබයි කියන්නේ ගැණු සතා පිරිමි සතානේ. අශ්වයයි වෙලබයි ප්‍රජනනය කරාම ඊළඟ පරම්පරාවට කුඩා අශ්ව පැටව බිහි වෙනවානේ. අශ්ව පැටව. දැන් මේ අශ්ව පැටව හැමදාම පැටව ලෙස ඉන්නේ නැහැ. මේගොල්ලෝ ලොකු වෙලා හරිද? මේගොල්ලෝ ලොකු වෙලා මේගොල්ලෝ ප්‍රජනනය කළ මේ අශ්ව පැටව ලොකු වෙනවා. ලොකු වෙලා වර්ධනය වෙලා ඒගොල්ලෝ ප්‍රජනනය කළා ඊළඟ පරම්පරාව බිහි කරන්න පුළුවන්. ඊළඟ පරම්පරාවට තව අශ්ව පැටව බිහි කරනවා. එතකොට ඒ කියන්නේ මේ අශ්ව පැටව සරු ජනිතය. මේගොල්ලෝ සරු ජනිතය. එතකොට මේ සරු ජනිතයන් බිහි කරන්න වැදගත් වෙච්ච අශ්වයා සහ වෙළඹ එකම ජීවි විශේෂයකයි. එකම ජීවි විශේෂයි. හැබැයි මෙහෙම වෙන්න පුළුවන්. දැන් අපි දන්නවා අශ්වයෙක් අපි තව එකක් ගමුකෝ. ඊට කලින් දැන් බූරුවා කියන සත්වයයි එයාගේ ගෑනු සතට වෙලා කියන්න පුළුවන් බූරු දෙන. දැන් මේ දෙන්න ප්‍රජනනය කරාම බූරුවයි බූරු දෙනයි ප්‍රජනනය කරාම ඊළඟ පරම්පරාවට බූරු පැටව උපදිනවා. දැන් මේ බූරු පැටව හැමදාම ওই විදිහටම ඉන්නේ නැහනේ. මේගොල්ලෝ බූරු පැටව උනා ලොකු වෙනවනේ මේගොල්ලෝ. ලොකු වෙලා බූරුව බවට පත් වුණාට පස්සේ ඒගොල්ලෝ ප්‍රජනනය කළා ඊළඟ පරම්පරාවට ආයෙත් බූරු පැටව බිහි කරනවා. එතකොට ඒ කියන්නේ මේගොල්ලන්ට පුළුවන් තවත් පරම්පරාවක් බිහි කරන්න. ඒ නිසා මේ බූරු පැටව සරු ජනිතය. ඒගොල්ලෝ සරු ජනිතය. ඒ සරු ජනිතයන් බිහි කරන දායක වෙච්ච බූරුවා සහ බූරු දෙන එකම විශේෂයටයි. අශ්වයා සහ වෙළඹ එක විශේෂයකටයි බූරුවා සහ බූරු දෙන තව විශේෂයකට. ඒ දෙන එකම විශේෂය. මේ දෙන වෙනම එකම විශේෂය. දැන් මෙහෙම වෙනවනේ. අහලා ඇති. ඇතම් පිට දැකලත් ඇති. අශ්වයෙක් එක්ක බූරු දෙනා ප්‍රජනනය කෙරෙව්වා. අශ්වයෙක් එක්ක බූරු දෙන ප්‍රජනනය කරුවා. එහෙම නැත්නම් ඒක අනිත් පැත්ත කරන්නත් පුළුවන්. ඒ කියන්නේ වෙළඹක් එක්ක බූරු එක්ක ප්‍රජනනය කරවන්න පුළුවන්. මේ පැත්තෙන් වෙළඹ ගන්නවා අර පැත්තෙන් ගෑනු සතා පැත්තෙන් කරාම පිරිමි සතා අර පැත්තෙන් ගන්නවා බූරුව. එහෙම නැත්නම් මේ පැත්තෙන් පිරිමි සතා ගන්නවා අශ්වයා අර පැත්තෙන් ගෑනු සතා ගන්නවා බූරු දෙන. දැන් මේගොල්ලෝ ප්‍රජනනය කෙරුවොත් ඊළඟ පරම්පරාවට බිහි වෙන්නේ කොටලු පැටව. එතකොට කියන්නේ අශ්ව පැටවුවත් බූරු පැටවුවත් මේ අශ්වයයි බූරු දෙනයි ප්‍රජනනය කරන්නේ කොටලුවා. කොටලුව නැත්නම් කොටලු පැට. මේ කොටලුව ලොකු වෙනවා. හරිද? පැටියාට බිහි වුණාට ලොකු වෙනවා. කවදාවත් කොටලුවට බෑ ප්‍රජනනය කළ ඊළඟ පරම්පරාවක් බිහි කරන්න.
කොටලුවා කියන්නේ නිසරු ජනිත. කවදාවත් කොටලුවන්ගෙන් කොටලුව එන්නේ නැහැ. කොටලුවෙක් ගන්න නම් අශ්වයයි බූරු දෙනයි ප්‍රජනනය කරන්න ඕනේ. අශ්වයයි බූරුවයි ප්‍රජනනය වෙන්න ඕනේ. කියන්නේ පිරිමි සත්වයා බූරුවා වෙලා ගැහණු සත්වයා වෙලඹ වෙන්න ඕනේ. ඒ විදිහට. හරි දෙපැත්තෙන් එන්න ඕනේ. කොටලුව වෙනවා. දැන් මේ කොටලුවට කවදාවත් ප්‍රජනනය කළ ඊළඟ පරම්පරාව බිහි කරන්න බෑ. කොටලුව නිසරු ජනිතේ. අනේ ආ නිසරු ජනිතෙක් නම් ඒ නිසරු ජනිතය බිහි කරන්න දායක වෙත අශ්වයා සහ බූරුවා වෙනස් විශේෂ දෙකක ජීවෙන එකම විශේෂ නෙවෙයි. වෙනස් විශේෂ දෙකක. ඒකයි මේ කියන්නේ එකම විශේෂයයට විතරයි ප්‍රජනනය කළා සරු ජනිතය බිහි කරන්න පුළුවන් ඊළඟ පරම්පරාවට. වෙනස් විශේෂ වලට ප්‍රජනනය කරන්න පුළුවන්. ඇතැම් විට ප්‍රජනනයෙන් ජනිතය බිහි වෙන්නත් පුළුවන්. හැබැයි ඔවුන් සරු නෑ. එන ඔවුන්ට ඔවුන්ගේ පරම්පරාව ගෙනියන්න බෑ. දැන් විද්‍යාඥයෝ තව වැඩක් කරා. මේ අර සිංහයා සිංහෙක්වයි කොටි දෙනක්වයි කොටියයි ගැහණු සතා කොටි දෙන එකම කූඩුවේ දාලා තිබ්බා. ඒකට ඉතින් මේගොල්ලන්ට දැන් වෙන ප්‍රජනනය කරන්න කවුරුත් නැති නිසා මේ දෙන ප්‍රජනනය කරා. දැන් මේගොල්ලෝ ප්‍රජනනය කරාම කොටි දෙන්න පැටියෙක් බිහි වුණා. හරිද? පැටව කිහිප දෙනෙක් අතර බිහි වුණා. සිංහයයි කොටි දෙනයි ප්‍රජනනය කරේ. පැටව කිහිප දෙනෙක් බිහි වුණා. දැන් අපි මේ පැටවුන් ගත්තම මේ පැටවුන්ගේ ලක්ෂණ තමයි සිංහයාගේ වගේ අර කේශර තියෙනවා, කොණ්ඩේ තියෙනවා, කේශර තියෙනවා. හැබැයි කොටියාගේ වගේ ඇඟේ පුල්ලි තියෙනවා. සිංහයාගේ වගේ කේශර, කොටියාගේ වගේ පුල්ලි. ඒ කියන්නේ මේ සත්‍යයගේ මේ සතාගේ දෙකේම ජාන ඇවිල්ලා. අර ලක්ෂණ ඇවිල්ලා ප්‍රවේණික ලක්ෂණ ගිහිල්ලා. එතකොට දැන් විද්‍යාර්ථයන්ට ඒ සතාට දාන නමක් කල්පනා කරනවා දැන්. සිංහයාගේ වගේ කොණ්ඩේ තියෙනවා. එක පැත්තකින් සිංහෙක් වගේ අනිත් පැත්තෙන් කොටියාගේ වගේ ඇඟේ පුල්ලි තියෙනවා. ඒතර ඒගොල්ලෝ මෙයාට නමක් දැම්මා ටයිගර්. ටයිගර් සහ ලයන් කියන වචන දෙක එකතු කරලා. ටයිගර්. ටයිගර්. දැන් මේ ටයිගර් කියන එක නේද ලස්සන සතෙක්. සිංහයාගේ වගේ කොණ්ඩේ, කොටියාගේ වගේ ඇඟේ පුල්ලි හරි ලස්සනයි. දැන් ටයිගර් පැටියා ලොකු වෙනවා. ලොකු වුණාට ටයිගර් පැටියට ඊළඟ පරම්පරාවක් බිහි කරන්න බෑ. يعني ටයිගර්ට ප්‍රජනනය කළා තව ටයිගර් පැටියෙක් බිහි කරන්න බෑ. මෙයා නිසරු ජනිතේ. ඇයි ඒකට හේතුව? මෙයා නිසරු වෙන්නේ හේතුව මෙයාව තනන දායක වෙච්ච සිංහයා සහ කොටියා වෙනස් විශේෂ දෙක. සිංහයා සහ කොටියා වෙනස් විශේෂ දෙක. අන්න ඒකයි මේ එකම විශේෂයයට විතරයි ඔවුනොවුන් අතර ප්‍රජනනය කළා ඊළඟ පරම්පරාවට සරු ජනිතය බිහි කරන්න පුළුවන්. වෙනස් විශේෂ වල අයට ප්‍රජනනය කෙරුවොත් ප්‍රජනනය කරන්න පුළුවන්. ඇතැම් විට ජනිතයත් බිහි වෙයි. නමුත් ඔවුන් සරු නෑ. ඔවුන්ට බෑ ඊළඟ පරම්පරාවක් බිහි කරන්න. එහෙනම් අපි අර්ථ දක්වන ජීවි විශේෂය රූපීය වශයෙන් එකිනෙකාට බොහෝ දුරට සමානකම් තිබෙන්නා වූද. ඇතැම් වෙනස්කම් තිබෙන්නා වූද. ඔවුනොවුන් අතර අන්තර් අභිජන්ණයෙන් සරු ජනිතයන් බිහි කළ. ඒක තමයි වැදගත්ම වචනේ. ඔවුනොවුන් අතර අන්තර් අභිජන්ණයෙන් සරු ජනිතයන් බිහි කළ හැක්කා වූ ජීවි එකම විශේෂයට අයත් වේ. අන්න ජීවි විශේෂ එකම විශේෂයට අයත්. එතකොට සිංහයා එක විශේෂයක, කොටි දෙන තව විශේෂයක. අශ්වයයි වෙලඹයි එක විශේෂයක, බූරුවයි බූරු දෙනයි වෙන විශේෂ. දැන් පැහැදිලි? දැන් පැහැදිලි අන්න ජීවි විශේෂ. එතකොට දැන් අපිට පුළුවන් අපේ ඒකයිකය කියන වචනෙට එන්න. ඒකයිකයව දැන් තේරුම් ගන්න පුළුවන්. ඒකයික. මොකද ඒකයි කියන්නේ යම් කිසි ජීවි විශේෂයකට අයත් තනි එක් සමාජිකයෙක් සැලකුව විට අපි යාට කියනවා ඒකයිකය. ඉන්ඩිවිජුවල්. යම් දැන් සිංහ විශේෂයේ තනි එක් සිංහයෙක් සැලකුවා. අන්න ඒකයි. කොටි කියන්නේ පෙන්තෙරා පැරඩස් කොටියා කියන විශේෂය තමයි එන්නේ. හරි. කොටි කියන විශේෂය අපි එහෙම කියමුකෝ. කොටි කියන විශේෂයේ තනි එක් කොටියෙක්. ඒක පිරිමි සතෙක් වෙන්න පුළුවන්, ගෑනු සතෙක් වෙන්න ඒක ආදාර නැහැ. තනි එක් කොටියෙක් සැලකුව විට අපි ඒකට කියනවා ඒකයිකී. ඒකට ශාක පැත්තට අපි ගියම නෑනේ. ශාක පැත්තට බලුවොත් අඹ දැන් මෙන්ජිෆෙරා ඉන්ඩිකා කියන්නේ අඹ වල විද්‍යාත්මක නාමය. මෙන්ජිෆෙරා ඉන්ඩිකා කියන විශේෂයට අයිති තනි එක් අඹ ගසක්. තනි එක් අඹ ගසක් සැලකුවා. අන්න ඒකයි. එතකොට ඒ જાතිය අඹ ගස් ගොඩක් හැම එකකටම ඒකයි කියනවා. ඒකයි ගොඩක් එකතුලා තමයි අඹ ගහනේ ඇති. හරිද? අපි හිතමු කොස් ආටෝකාපස් හෙටරෝෆිලස් තමයි විද්‍යාත්මක නාමය. කොස් කියන විශේෂයට අයත් තනි එක් කොස් ගසක් සැලකුවා. ඒකයි. හරි. එතන මිනිස්සු homo sapiens sapiens.
හෝමෝසේපියන්ස් කියන විශේෂණය තනි එක් සමාජික. කියන්නේ මිනිස්සු අතර ඉන්න තනි එක් මිනිසෙක්. එයා ළමෙක්ද වැඩිහිටියද ගැහැණුද පිරිමිද ඒක අදාළ නැහැ. තනි එක් මිනිසෙක් සැලකුව විට එයා ඒකයි කියන්නේ. පූසා ගෙදර ඉන්නනේ. කානිස් ෆැමිලියාරිස් විද්‍යාත්මක නාමය. එතකොට කානිස් ෆැමිලියාරිස් කියන විශේෂණයක් තනි එක පූසෙක් සැලකුවා. ඒකයි. ගෙදර ඉන්න බල්ලා ෆෙලිස් ඩොමෙස්ටිකා විද්‍යාත්මක නාමය. එතකොට මේ ෆෙලිස් ඩොමෙස්ටිකා නැත්නම් බලු විශේෂයට අයත් තනි එක් බල්ලෙක් සැලකුවාම අපි කියනවා ඒකයි. යම් කිසි ජීවී විශේෂයකට අයත් තනි එක් සමාජිකයෙක් සැලකුව විට ඔහු ඒකයි කියන්නේ. ඒක තමයි පරිසරයේ තියෙන සරලතම සංවිධාන මට්ටම තනි ජීවියයි. සරලතම සංවිධාන මට්ටම තනි ජීවියා පරිසරයේ දකින්න පුළුවන් සරලතම ජීවීන්ගේ සරලතම සංවිධාන මට්ටමේ තනි එක ජීවියා. දැන් බල්ලෝ අතර ඉන්න තනි එක් බල්ලා. ඒක තමයි පරිසරයේ තියෙන සරලතම සංවිධාන මට්ටම. බල්ලාව තව අවයව වලට වෙන් කරන්න පුළුවන් අවයව පටක වලට වෙන් කරන්න පුළුවන්. නමුත් ඒවා ජීවියාගේ ඇඟ ඇතුලේනේ. පරිසරය තුළ දකින්න පුළුවන් සරලතම ජීවී සංවිධාන මට්ටම. මොකද අපි මීට කලින් පාඩමෙට ගත්තා ජීවීන්ගේ සංවිධාන මට්ටමේ තව තියෙනවනේ ජීවීන්ගේ මූලික ව්‍යුහමය සහ කෘත්‍රිමයේ සෛලයයි සෛල එකතු වෙලා පටක හැදෙනවා. පටක එකතු වෙලා අවයව හැදෙනවා. අවයව එකතු අවයව පද්ධති කියලා බහුසැලික ජීවියා. ඒ ජීවියාගේ ශරීර අභ්‍යන්තර. නමුත් අපිට දැන් පරිසරය තුළ අවයව දකින්න නැහැනේ. පරිසරය තුළ වෙන වෙනම සෛල දකින්න නැහැනේ. අපිට පේන ජීවියා. ඒ නිසා පරිසරය තුල තිබෙන සරලතම සංවිධාන මට්ටම තනියෙක් ජීවියා. ඒතකොට තනියෙක් ජීවියා කියවම ප්‍රශ්න කරනවා මොන ජීවියක්ද? ඒක තමයි විශේෂ අර්ථ දක්වලා යන්නේ. හරිද? එකිනෙකාට රූපීය බොහෝ දුරට සමානකම් තිබෙන ඇතැම් වෙනස්කම් තියෙන ඔවුන් අතර අන්තරාභිජන්‍යයෙන් සරුජනිතයන් බිහි කළ හැක්කා වූ ජීවන එකම විශේෂණයි තිබේ. යම් කිසි ජීවී විශේෂයකට අයත් තනි එක් සමාජිකයෙක් සැලකුව විට ඔහු ඒකයි කියේ. යම් කිසි ජීවී විශේෂයකට අයත් තනි එක් සමාජිකයෙක් සැලකුව විට ඔහු ඒකයි කියේ. ඒකයි කියෝ හැමතැනම පරිසරයේ ඉන්නවා. ඒකෙන් තමයි පරිසරය නිර්මාණය වෙන්නේ ජීවි පද්ධතිය. එහෙනම් පරිසරය තුල දක්නට ලැබෙන සරලතම ජීවී සංවිධාන මට්ටම ඒකයි කිය. ඒකයි කිය. කාවද අර්ථ දක්වන්නේ කොහොමද ඒකයි කිය? යම් කිසි ජීවී විශේෂයකට අයත් තනි එක් සමාජිකයෙක් සැලකුව විට ඔහු ඒකයි කියලා ලෙස හඳුන්වනු ලැබේ. යම් කිසි ජීවී විශේෂයකට අයත් තනි එක් සමාජිකයෙක් සැලකුව විට ඔහු ඒකයි කියකු ලෙස හඳුන්වනු ලැබේ. ඒකයි කිය. පරිසරයේ ජීවත් වන කිසියම් විශේෂයකට අයත් තනි ජීවියෙක් ඒකයි කියක ලෙස හඳුන්වනවා. තනි එක් සමාජික. යම් කිසි ජීවී විශේෂයකට අයත් මේ පරිසරයේ ජීවත් වන කිසියම් ජීවී විශේෂයකට අයත් තනි ජීවියෙක් ඒකයි කියක ලෙස හඳුන්වනවා. නිදසු. ගොයම් ශාකය. ගොයම් කියන්නේ ඔරයිසා සැටයිවා. ඔරයිසා සැටයිවා කියන ජීවි විශේෂයක් තනි එක් ගොයම් ශාකයක් සැලකුවා. එයා ඒකයි කිය. එවැනි ඒකයි කිය ගොඩකින් තමයි කුඹරක් නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ જાති ඒකයි කිය ගොඩක් නෙතන ඉන්නේ. හරි. අඹ ශාකය. මෙන්ජිෆෙරා ඉන්ඩිකා කියන විශේෂණයක් තනි එක් සමාජිකයෙක් සැලකුවා. එයා ඒකයි කිය. අඹ ශාකය. බල්ලා, ගවයා, මිනිසා, කපුටා, ගිරවා ඕනම ජීවි විශේෂණයක් තනි එක් ජීවියෙක් සැලකුවම අපි යාට කියනවා මොකක් කියලාද? ඒකයි කියලා. මේ පෙන්නේ ඒකයි කිය. එක ගාවේ. එක පූසේ ඒකයි. ඉන්ඩිවිජුවල් ඉංග්‍රීසි වචනේ අපිට දැනනවා ඉන්ඩිවිජුවල්. එක බල්ලෙක්. එක ගහක් මොකක් හරි. හරි ඒකයි කිය. එක අඹ ගහක්. අමතර දැනුමට විශේෂය. ජීවි විශේෂ බාහිර දැන් මේගොල්ලෝ අතර රූපියෝ බොහෝ දුරට මේ ඉන්නේ කානිස් ෆැමිලියාරිස් කියන ජීවි විශේෂයේ සමාජික පූසු. පූස් පවුල බලල් පවුල. හරිද? එතකොට මොවුන් අතර රූපියෝ බොහෝ දුරට සමානකම්. දැන් මේක බල්ලා වගේ නෙවෙයිනේ. සිංහයා වගේ නෙවෙයිනේ. ගිරවමයිනා වගේ නෙවෙයිනේ. ඒගොල්ලෝ වෙනස් විශේෂ. එකිනෙකාට රූපියෝ බොහෝ දුරට සමානකම්. හැබැයි ඇතැම් වෙනස්කම් තියෙනවා. පාට වෙනස්. පොඩි වෙනස්කම් තියෙනවා. වැදගත්ම දේ මේ ඕනම දෙන්නෙට අන්තරාභිජනය කරලා ඊළඟ පරම්පරාවට සරුජනිතයන් බිහි කරන්න පුළුවන්. ඒ නිසා මේගොල්ලෝ එකම විශේෂයි. ඉතින් විශේෂ අපි වෙන් කරගන්න එක විද්‍යානුකූල නම් දීලා දිනවා. දැන් මේකට කියන්නේ කානිස් ෆැමිලියාරිස්. හරි. බොහෝ දුරට සමාන ගති ලක්ෂණ පෙන්වන එහෙත් වෙනස්කම්ද දැකිය හැකි. බොහෝ දුරට සමාන ගති ලක්ෂණ පෙන්වන එහෙත් වෙනස්කම්ද දැකිය හැකි. අන්තරාභිජනනයෙන් සරුජනිතයන් බිහි කරන ඒකයි කියන්නේ එකම විශේෂණ ඇත්තේ. අන්තරාභිජනනයෙන් සරුජනිතයන් බිහි කරන ජීවීන් එකම විශේෂණ ඇත්තේ. ඒක විශේෂකරත් තනි එක් සමාජිකයෙක් තමයි ඒකයි කියේ. එහෙමයි වෙන්න ඕනේ. අන්තරාභිජනනය යනු ලිංගික ප්‍රජනනයයි.
සරුජනිතය කියන්නේ ලිංගික පරිණත අවස්ථාවට පත් වූ විට තම විශේෂයෙන්ම ජීවියෙකු ජනිත කිරීමට දායක විය හැකි ජීවියෙක්. සරුජනිතය කියන්නේ ඒකයි. එයා ලොකු වෙලා තවත් ඊළඟ පරම්පරාව බිහි කරන්න පුළුවන් වෙනවා. එයා ලොකු වුණාට ඊළඟ පරම්පරාව බිහි කරන්න බැහැ නම් එයා නිසරු ජීවියෙක්. වෙනස් විශේෂවල ජීවීන් ප්‍රජනනය කරාම ඇති වෙන්නේ නිසරු ජනිතය. උලන්ට ඊළඟ පරම්පරාව ගෙනියන්න බෑ. එකම විශේෂයේ ජීවීන් ප්‍රජනනය කරාම එන්නේ සරු ජනිතය. තව පරම්පරාවක් බිහි කරන්න පුළුවන්. පැහැදිලි? හරි. ඊළඟ ගහණය. ඔව්. මොකද මේ ගහණය කියන්නේ? දැන් දැක්ක පරිසරයේ තියෙන සරලතම සංවිධාන මට්ටම තමයි ඒකයිකය. පරිසරයේ තියෙන සරලතම සංවිධාන මට්ටම තමයි ඒකයිකය. ඒතර ඒකයිකය ඇත්තටම තනියම ජීවත් වෙන්නේ නැහැ. තනියම ජීවත් වෙන වෙලාවලු තියෙනවා නැතුව නෙවෙයි. එකක් වෙලාවට ඒකයිකය කියන්නේ යම් ජීවිතයක් තනියෙක් සමාජිකේ තනියම ඉන්නේ නැහැ. ගහණය ඒකයිකයට පස්සේ පරිසරයේ තියෙන ඊළඟ සංවිධාන මට්ටම තමයි ගහණය. ඒතර ගහණයක් අර්ථ දක්වන්නේ මේමයි. යම් නිශ්චිත ප්‍රදේශයක ගහණේ අර්ථ දක්වන ප්‍රදේශය කියන එක හරි වැදගත්. යම් නිශ්චිත ප්‍රදේශයක සලකනු ලබන භූමි භාගයක යම් නිශ්චිත ප්‍රදේශයක යම් නිශ්චිත කාල සීමාවක් තුලදී යම් නිශ්චිත කාල සීමාවක් තුලදී කාලය කියන එකත් වැදගත්. ඒ කියන්නේ ඇත්තටම ගහණේ අර්ථ දක්වනකොට අවකාශය සහ කාලය විග්‍රහ වෙන්න ඕනේ. මොකද අවකාශයේ ප්‍රදේශය වෙනස් වෙනකොට ගහණය වෙනස් වෙනවා. ගහණේ ප්‍රමාණය විශාලත්වය වෙනස් වෙනවා. සලකනු ලබන කාලය වෙනස් වෙනකොට ගහණේ විශාලත්වයේ ප්‍රමාණය වෙනස් වෙනවා. ඒ නිසා ගහණයක් අර්ථ දක්වන මොහොතේදී අපි ඒ ගහණේ අර්ථ දක්වන්නේ කුමන ප්‍රදේශයකට කුමන කාලයකටද කියන එක කියන්නම ඕනේ. ඒ නිසා අපි මෙහෙම අර්ථ දක්වනවා. යම් කිසි නිශ්චිත ප්‍රදේශයක යම් කිසි කාලයක් තුල ජීවත් වන එකම විශේෂයකට අයත් ඒකයි කිය සියලු දෙනා එක්ව සැලකූ විට අන්න ගහණය. යම් කිසි ප්‍රදේශයක් තුල යම් කිසි කාල සීමාවක් තුල ජීවත් වන එකම විශේෂයට අයත් ඒකයි කියෝ. මොකක් හරි සලකන එක විශේෂයකට අයත් ඒකයි කියෝ ඔක්කොම ටික ගන්නවා. ඒ ප්‍රදේශයේ ඒ කාලය තුල ඉන්න ඒ සලකන විශේෂයේ ඒකයි කියෝ ඔක්කොම ටික ගත්තාම ගහණය. එතකොට එතන ජීවින් ගොඩක් ඉන්නවා. මොන ගොඩක්ද? ඒකයි කියෝ ගොඩක්. හැබැයි එකම විශේෂයේ ඒකයි කියෝ ගොඩක්. ගන්න උදාහරණ මෙහෙම. අපි හිතමු ආසියාතික අලිය අපේ රටේ ඉන්න අලිය ආසියාතික අලියනේ. එයාගේ විද්‍යාඥයා එලිෆාස් මැක්සිමස්. එතකොට එලිෆාස් මැක්සිමස් තමයි විද්‍යාත්මක නාමය. ආසියාතික අලියාගේ විද්‍යාත්මක නාමය එලිෆාස් මැක්සිමස්. හරි. එලිෆාස් මැක්සිමස්. එතන එලිෆාස් මැක්සිමස් කියන විශේෂයේ තනි එක් අලියෙක් ගත්තොත් අන්න අපි කියනවා එයා ඒකයිකය. එයා කවුද? ඒකයිකය. එලිෆාස් මැක්සිමස් කියන විශේෂයේ තනි එක් අලියෙක් ගත්තොත් එයා ඒකයිකය. එයා ඒකයිකය. අපි මෙහෙම වුණොත් ඒක විතර ඒකයිකය හරිනේ. දැන් ඔන්න අලි ගහණේ අර්ථ දක්වන්න හදන්නේ. මෙහෙම ගන්නවා. යම් නිශ්චිත ප්‍රදේශයක යම් නිශ්චිත කාලයක් තුල ජීවත් වන එලිෆාස් මැක්සිමස් කියන විශේෂයට අයිති. ඒකයි කිය ඔක්කොම ගත්තම ඒ ප්‍රදේශය ගන්න. උදාහරණ මම ප්‍රදේශය ගන්නවා යාල වනෝද්‍යාන භූමි භාගය. එතකොට මම ප්‍රදේශීය සීමා කරනවා යාල වනෝද්‍යාන. එතකොට මේකට දෙහිවල ජාතික සත්වෝද්‍යාන ඉන්න අලිය අයිති වෙන්නේ නැහැ. හරිද? වෙන විල්පත්තු ඉන්න අලිය අයිති වෙන්නේ නැහැ. යාල වනෝද්‍යාන භූමිය. යාල වනෝද්‍යාන ප්‍රදේශය හරි. 2021 වර්ෂයේ. ඒ කියන්නේ ගිය අවුරුද්දේ. හරිද? අවුරුද්ද පැහැදිලි 2021 වර්ෂයේ. ජීවත් වූ එලිෆාස් මැක්සිමස් කියන විශේෂයට අයිති සියලු ඒකයික එකතු කරාම අපි කියනවා 2021 වර්ෂයේ යාල වනෝද්‍යානයේ අලි ගහණය. එතකොට 2021කට කලින් හිටපු අලි මේකට අයිති වෙන්නෙත් නැහැ. 2021කින් පස්සේ අලුතෙන් බිහි වෙච්ච අලි මේකට අයිති වෙන්නෙත් නැහැ. ඒ අවුරුද්ද තුල ඊළඟට මේකට රටේ වෙන ප්‍රදේශවල ඉන්න අලි අයිති වෙන්නෙත් නැහැ. මේකට අයිති වෙන්නේ යාල වනෝද්‍යානයේ ඉන්න අලි. හැබැයි යාල වනෝද්‍යානයේ ඉන්න වෙන සත්තු අයිති වෙන්නෙත් නැහැ. යාල වනෝද්‍යානයේ කොටි ඉන්න පුළුවන්, මෝ ඉන්න පුළුවන්, ගෝන්නු ඉන්න පුළුවන්. එතකොට අපි ගත්තොත් එහෙම වෙන ශාක වර්ග ඒකක්වත් නෙමෙයි. එලිෆාස් මැක්සිමස් කියන විශේෂයේ ඒකයි කියෝ යාල වනෝද්‍යානයේ තැන තැන ඉන්නවනේ රංචු පිටින් හෝ තනි තනි. ඒ ඔක්කොම හැබැයි යාල වනෝද්‍යානයේ ඉන්නවා. අන්න අපි කියනවා යාල වනෝද්‍යානයේ 2021 වර්ෂයේ අලි ගහණය. දැන් තේරුණාද? ඊට අපි බලමු මෙහෙම ගන්න. ශ්‍රී ලංකාව නැමැති භූමි භාගය සීමා කරව ලංකාවට අල්ලපු රට ඉන්දියාවේ අය නෙවෙයි. ඇමරිකාවේ අය නෙවෙයි.
ශ්‍රී ලංකාව නැමැති භූමි භාගය 2022 වර්ෂයේ කියන්නේ මේ අවුරුද්දේ තාම ඉතින් ගත වෙන්න නිසා අපිට හරියට ගන්න බෑ. නමුත් අපිට සලකන්න පුළුවන්. හරි 2022 වර්ෂයේ හෝමෝ සේපියන්ස් නැමැති විශේෂය කියන්නේ මිනිස් ඒකයි කියෝ සියලු දෙනා එක්ව ගත් කල හෝමෝ සේපියන්ස් කියන්නේ මිනිස්සුනේ. එතකොට අපි තනි මිනිස්සු මේ ලංකාව ඇතුළේ ඉන්න හැම මිනිස්සයම ඒකයි කියෝ. හැබැයි හෝමෝ සේපියන්ස් විතරයි මේ ලංකාවේ ඉන්න අලිය එතනට අයිති වෙන්නේ නැහැ. ලංකාවේ ඉන්න පූසෝ එතනට අයිති වෙන්නේ නැහැ. ලංකාවේ ඉන්න බල්ලෝ එතනට අයිති වෙන්නේ නැහැ. හෝමෝ සේපියන්ස්ලා ඒකයි කිය ඔක්කොම ගන්නවා. හැබැයි ලංකාවේ විතරයි. අල්ලපු රට ගන්න බෑ. වෙන කොහෙවත් ගන්න බෑ. හරිද? අන්න අපි කියනවා ශ්‍රී ලංකාවේ 2022 මිනිස් ගහණය එහෙමත් ජන ගහණය. අන්න දැන් තේරෙනවද? එතකොට බලන්න හොඳට කල්පනා කරන්න. ගහණය ඒකයි කියට වඩා සංකීර්ණතාවයෙන් වැඩිනේ. ඇයි? ගහණය ඇතුළේ ඒකයි කිය ගොඩක් ඉන්නවනේ. යාල වනෝද්‍යානයේ 2021 අලි ගහණය කොහම එතන යාල වනෝද්‍යානය ඇතුළේ ඉන්න අලි කියන ඒකයි කිය ඔක්කොම ටික එතන ඉන්නවා. ඒ කියන්නේ ඒකයි කිය ගොඩකින් තමයි ගහණය හැදෙන්නේ. 2022 වර්ෂයේ ශ්‍රී ලංකාවේ ජනගහනය මිනිස් ගහනය කිව්වම එතන 2002 අවුරුද්දේ ලංකාවේ ඇතුළේ මිනිස්සු කියන ඒකයි කිය ඔක්කොම ටික ඉන්නවා ඒක ඇතුළේ. කියන්නේ ඒකයි කිය ගොඩක් එකතු වෙලා එනං ගහණය හැදෙන්නේ. එහෙනම් ගහණය ඒකයි කියට වඩා සංකීර්ණතාවයෙන් වැඩි. ඒකයි කිය ගොඩක් එකතු වෙලා තමයි ගහණය හැදෙන්නේ. හැබැයි කවුරු හරි ඒකයි කිය ගොඩක් නෙමෙයි. යම් නිශ්චිත ප්‍රදේශයක යම් නිශ්චිත කාල සීමාවක් තුළ ජීවත් වන එකම විශේෂයට ඒකයි කිය සියලු දෙනා එක්ව ගත් කල ගහණය. එතකොට ගහණය ඒකයි කියට වඩා සංකීර්ණතාවයෙන් වැඩි. එය පරිසරයේ දක්නට ලැබෙන දෙවන සංකීර්ණතාවයෙන් වැඩි සංවිධාන මට්ටම. ඒකයිකට පස්සේ හම්බ වෙන දෙවන සංකීර්ණතාවයෙන් වැඩි සංවිධාන මට්ටම තමයි ගහණය. මොකක්ද එනම් ගහණයක් අර්ථ දක්වන්නේ? යම්කිසි ප්‍රදේශයක් තුල යම්කිසි කාල සීමාවක් තුලදී ජීවත් වන එකම විශේෂයට අයත් ඒකයි කියෝ සියලු දෙනා එක්ව ගත් කල අපි කියනවා එම ප්‍රදේශයේ එම විශේෂයේ ගහණය කියලා. පැහැදිලි? හරි. එහෙනම් බලමු. ගහණය ඒකයිට වඩා සංකීර්ණතාවයෙන් වැඩි ඒකයි කියෝ ගොඩක් තමයි ගහණය ඇතුළේ ඉන්නේ. ගහණය යම් ප්‍රදේශයක යම් නිශ්චිත කාලයකදී නිශ්චිත භූමි ප්‍රදේශයක ජීවත් වන යම් ප්‍රදේශයක කියන එක තමයි ඒක. යම් ප්‍රදේශයක යම් නිශ්චිත කාලයකදී නිශ්චිත භූමි ප්‍රදේශයක ජීවත් වන එකම විශේෂයට ජීවීන් සමූහයක් ගහණයක් ලෙස ඇති. එකම විශේෂයට ඒකයි කිය ඔක්කොම එකතු කරනවා. දැන් මේ තියෙන මෙයා ඒකයි කිය. මෙයා ඒකේ මේ ගෝන්නු මේ විශේෂ මූ වර්ගයක් නේ නේ. ගෝන්නු වර්ගයක් නේ. මීමන්න වගේ කෙනෙක් මේ ඊට කිට්ටුයි. එතකොට මෙයා ඒකයි කිය. මෙයා ඒකයි කිය. මේ ඔක්කොම ඒකයි කිය. එතකොට මේ ප්‍රදේශයේ මේ සලකන කාලය තුල ජීවත් වන මේ ඒකයි කිය ඔක්කොම එකතු කරලා ගත්තා. මෙතන වෙන සත්තු විශේෂ වල සත්තු හිටියට ඒගොල්ලෝ මේ ගහණයට අයිති වෙන්නේ නැහැ. ඒගොල්ලෝ වෙනත් ආකාර ගහණික සමාජිකයෝ. හරිද? මේගොල්ලෝ අපි කියනවා මේ ප්‍රදේශයේ අදාළ ජීවි ගහණය. පැහැදිලි? එහෙනම් ඔන්න අපි තේරුම් ගත්තා ගහණය කියන්නේ මොකද්ද? ගහණයක් ඇතුලේ ඒකයි කිය ගොඩක් ඉන්නවා. ගහණය ඒකයිකට වඩා සංකීර්ණතාවයෙන් වැඩි. හැබැයි ගහණය ඇතුලේ ඕනෝන ඒකයි කිය ඉන්න බෑ. යම් ප්‍රදේශයක් තුල යම් කාලයක් තුල ජීවත් වන එකම විශේෂය. ඒක තමයි වැදගත්. එකම විශේෂයකට අයිති ඒකයි ඔක්කොම එකතු වුනම තමයි ගහණය නිර්මාණය වෙන්නේ. පැහැදිලි? නිදසුන් 2016 වර්ෂයේදී හෝටන් තැන්නේ ජීවත් වූ ගෝරු ජුරාසික යුගයේ පෘථිවිය මත ජීවත් වූ ටෙගාසෝරස් නම් ඩයිනෝසරයා 2017 වර්ෂයේ ශ්‍රී ලංකාවේ ජනගහණය. හරි. පැහැදිලිද? ওই විදියට ගහණය අපිට අර්ථ දක්ව ගන්න පුළුවන්. එහෙනම් ඔන්න අපි පරිසරයේ දක්නට ලැබෙන සංවිධාන මට්ටම අනුපිළිවෙල සංකීර්ණතාවයට වැඩි වෙන ආකාරයේ දූලාවලි රටාවේ ප්‍රධාන පහක් තියෙනවා. ඒකයිකයා ගහණය ප්‍රජාව පරිසර පද්ධතිය ජෛවගෝලය. මේ පළවෙනි සංවිධාන මට්ටම් දෙක අපි ඉගෙන ගත්තා. ඒකයිකයා නේද? යම් කිසි ජීවිතයක තනිස් එක් සමාජිකයෙක් සැලකුවා මෙයා ඒකයිකයා. යම් කිසි කාලයක් තුළ යම් කිසි ප්‍රදේශයක ජීවත් වෙන එකම විශේෂයට අයත් ඒකයිකයෝ සියලු දෙනා එක්ව ගත් කල ගහණය. ඒකයිකය ගොඩකින් ගහණය හැදෙනවා. ඒකයිකට වඩා සංකීර්ණතාවයෙන් වැඩි සංවිධාන මට්ටමක් තමයි ගහණය. අපි ඊළඟට බලමු ප්‍රජාව, ඒකෙන් පරිසර පද්ධතිය, ඒකෙන් ජෛවගෝලය ගොඩක්ම ගැඹුරුම සංකීර්ණතම එක ජෛවගෝලය ඒ දක්වා යන්නේ කොහොමද කියලා අපේ ඊළඟ පරිච්ඡේදයේදී අපි සාකච්ඡා කරනවා. එතකොට මේ අපි තා වැදගත් කරුණු ටිකක් තමයි සාකච්ඡා කරන්න ආරම්භ කරලා තියෙන්නේ. එතකොට මුල් සංවිධාන මට්ටම් දෙක හොඳට අවබෝධ කරගෙන, ඒ දේවල් ගැන හොඳට කල්පනා කරලා, ඒ දේවල් ගැන පරිශීලනය කරලා අවබෝධ කරගෙන එන්න. එතකොට අපිට ඊළඟ පරිච්ඡේදයේදී මේක තව ඉදිරියට වැඩි දියුණු කරගෙන ප්‍රජාව කියන්නේ මොකක්ද? කොහොමද ගහණයෙන් ප්‍රජාවක් නිර්මාණය වෙන්නේ? ප්‍රජාවෙන් පරිසර පද්ධතියක් කියන්නේ කොහොමද? පරිසර පද්ධතියෙන් ජෛව ගෝලයට යන්නේ කොහොමද කියලා බලලා තවත් වැදගත් කරුණු කිහිපයක් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා අපි ඊළඟ පරිච්ඡේදයේ. හොඳයි එහෙමනම්
ඊළඟ පරිච්ඡේදයේදී වැදගත් කරුණු ටික සාකච්ඡා කිරීමේ බලාපොරොත්තු ඇතිව අපි මේ පරිච්ඡේදයෙන් සමුගන්නවා. සියලුම දෙනාට තෙරුවන් සරණයි. සබ්බදානං ධම්මදානං ජිනාති. සියලු දානයන්ට වඩා ධර්මදානය උතුම් වන්නේය යන උතුම් බුදු වදන පසක් කරමින් පිරිවෙන් අධ්‍යාපනය ලබන සුවහසක් පොඩි හාමුදුරුවන් වහන්සේලාගේ මෙහෙණින් වහන්සේලාගේ සහ දුවා දරුවන්ගේ දහම් ඇස විවර කරමින් සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසා ධම්මික පෙරේරා ෆ්‍රෙසිලා පෙරේරා පදනම මගින් සිදු කෙරෙන මහඟු සමාජ සත්කාරයයි ඩීපී පිරිවෙන් අධ්‍යාපනය.